Right, good afternoon. මම චුට්ටක් අද පරක් වෙනවා කියලා කිව්වා වෙනස් කරගන්නම බැරි හේතුවක් නිසා. මම හිතන්නේ අපහසුතාවයකට පත් වුණා නම් සමා වෙන්න බොහෝසෙයින්. මොකද මම දන්නවා කාර්ය බහුලයි කියලා ඔබව. මට වඩා ඇතැම් විට ඒ වගේම මට වඩා රටට වැඩ කරන්න උත්සාහ කරනවා කියලාත් මම දන්නවා. අපි කරන්නේ ඔයාලට උදව්වක් කරන එක. නමුත් ඔයාලා කරන්නේ රියල් එන්ටර්ප්‍රෙනර් කෙනෙක් නම් රටට උදව්වක් කරන එක. ඒක නිසා ලොකු වැඩක් කරන පිරිසක් එක්කනේ අපි ගමනක් යන්නේ. ඒ නිසා අපි බලමු වැඩේ කරගෙන යන්න. හරි. අපි ගිය සතියේ ටිකක් වැඩිපුර වීඩියෝ බැලුවා. මං හිතන්නේ මාව ඇහෙනවා කියලා. මෙච්චර වෙලත් Zoom meeting වල හිටපු නිසා එහෙම ප්‍රශ්නයක් තිබ්බේ නැහැ. ඒක නිසා දැන් බය නැතුව වැඩ ටික කරගෙන යනවා. අපි බලමු. හැබැයි අද ඉඳලා අපිට එච්චර වීඩියෝ බලන්න වෙන්නේ නැහැ. වෙලාවක් නැහැ. නමුත් මම රෙකමන්ඩ් කරනවා සමහර වෙලාවට මම LMS access එක ඉක්මනට ලබා ගන්න උත්සාහ කරනවා. එතකොට අපිට පුළුවන් ෂෙයා කරන්න නැතම් දේවල්. ඒ නිසා අපි මේ දේවල් අවශ්‍ය පරිදි කරගෙන යමු. assignment වල තිබිච්ච plan එකත් චුට්ටක් ඩිස්කස් කරලා සහ ඔයාලගේ පැත්තෙන් ආපු ඉල්ලීමුත් එක්ක වෙනස් කරා සහ ඒක ගැන චූටි දෙයක් කියන්න තියෙනවා. මම අද දෙන්නේ නැහැ. ඊළඟ ලබන සතියේ ඉඳලා පළවෙනි assignment එක පටන් ගන්නවා. මට assignments කිහිපයක් දෙන්න ඕනුනේ වැඩි වෙලාවක් ගන්න නෙමෙයි. You can take nearly maximum 3 hours to write the assignment, right? ඒක තමයි මගේ බලාපොරොත්තුව. maximum 3 hours. එච්චර යන්නේ නැහැ. සාමාන්‍යයෙන් සමහර කෙනෙකුට පැයකින් assignment එක කරලා ඉවර කරන්න පුළුවන්. මට ඕන වෙන්නේ මේ කරපු දේවල් වල මොකද මේ යන ක්‍රමයේදී අපි මේක ඔයාලව සහ අපි අතරේ දන්නේ නැහැ ඇත්තටම. මේක කමියුනිකේට් වුණාද නැද්ද කියලා දන්නේ නැහැ. ඒ නිසා මට ඕන වෙලා තියෙන්නේ මේ කමියුනිකේෂන් එක හරියට වෙනවද කියන වගේ දේවල් ටිකක් බලා ගැනීම තමයි ඒක අරමුණක් උනේ. නමුත් අපි බලමු ඒක සමහර වෙලාවට හැම දවසකම දුන්නොත් මේ දේවල් කරන අතරේ ඒ දේවල් වලටත් මේ දේවල් කියලා කියන්නේ තමන්ගේ බිස්නස් වැඩ කරන අතරේ ඒ දේවල් වලට තෝරනට වැඩි කන්සන්ට්‍රේට් කරන්න ඕනොත් මේ කාලේ ටිකක් අමාරු වෙයි. ඒ නිසා මට තේරෙනවා විවිධ දේවල් මම අත්දැකලා තියෙනවා. ඒ නිසා අපි කිසිම දෙයකට බාධාවක් නොවෙන්න වැඩ කරමු. මොකද මම පාඨමාලාවේ කවදද මොකක්ද කියන එක නෙමෙයි ඇතැම් විට අපිට හිටපු දක්ෂ අය මේ කෝස් එක නිසා ඇතැම් වෙලාවට වෙනස් පැතිවලට වෙන්නේ මාරු වෙලා තියෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි කියමුකෝ අපිට හිටියා හොඳම AC රිපෙයාර් කරන කෙනෙක්. ඔහු ඕනම AC එකක දෝෂය අඳුනගෙන මෙය කළ හැකිද කළ නොහැකිද මේක රිපෙයාර් කරන එකක් නෙමෙයි මේක ඩිස්කාඩ් කරන අයිටම් එකක් කියලා රෙකමන්ඩේෂන් එකක් දුන්නොත් ඒක කම්පැනි එකෙන් බැලුවත් ඒක හදන්නේ ජපානයේ නම් ජපානි කම්පැනි එකකින් ඇවිල්ලා බැලුවත් ඒක එහෙමම තමයි කියන වගේ අමුතුම නොලෙජ් තියෙන අමුතුම ස්කිල්ස් තියෙන පිරිසක් සමහර වෙලාවට අපිට ඉන්නවා. දැන් ඔහු ඇවිල්ලා මේ වැඩේ කරලා මේ කෝස් එක කරලා ඔහුගේ ටැලන්ට් එක මොට කරගන්නවා නම් මම ඒකත් ලොකුවට බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔහු හොඳ ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් වෙන්න පුළුවන්. ඔහු එතනින් උඩට ගිහිල්ලා බිස්නස් එක ඩයිවර්සිෆයි කරලා ලොකු දෙයක් කරන්න වෙන්න පුළුවන්. හැබැයි ඒක අවාසියක් වෙනවා ඔහුගේ නොලෙජ් එක අර ඉව නැති නිසා කිසිම කෙනෙක් හැදෙන්නේ නැහැ ඒ જાතිය ඉස්සරහට. ඉතින් ඒක නිසා එහෙම අවාසිත වෙන වෙලාවල් තියෙනවා. ඉතින් ඒක නිසා මේ තමන්ගේ තියෙන දැනුම අනිත් අයට ට්‍රාන්ස්ෆර් කරලා තමන් හොඳ එතනින් එහාට යන කෙනෙක් බවට පත් වෙන්න. ඒක කිසි ආගියුමන්ට් එකක් නෑ. දැන් හොඳ මොබයිල් ෆෝන් හදන කෙනෙක් මොබයිල් ෂොප් එකක් කරලා කමියුනිකේෂන් එකකුත් එක්ක එහෙම නැත්නම් මොබයිල් ෆෝන් ඉම්පෝට් කරන්න පටන් ගත්තොත් ප්‍රශ්නයක් නෑ. හැබැයි අර ඔහුගේ දක්ෂතාවය හරියට වටිනවා. එහෙම දක්ෂයෙක් තවත් හැදෙන්නේ නෑ. ඒක නිසා මේ දක්ෂතාවයත් කෙසේ හෝ රැකගන්න බලන ගමන් තමන් ඉස්සරහට යන්න බලන්න. ඒක මගේ රික්වෙස්ට් එකක්. මොකද මට එහෙම එක්ස්පීරියන්ස් කිහිපයක් තියෙන නිසා. ඉතින් ඒවත් එක්ක අපි ඉස්සරහට යමු. ඒ නිසා ඒ වගේ තත්ත්වයන් තියෙද්දි මම assignments වලට වැඩි බරක් දෙන්නේ නැහැ. නමුත් අපිට අවශ්‍ය පරිදි මම චුට්ටක් flexible විදියට අවශ්‍ය දේවල් ටික කරගන්න උත්සාහ කරමු. right. අද ඉඳලා අපිට පුළුවන් සාමාන්‍ය විදියට අපේ topics ටික continue කරගෙන යන්න. I'm not going to show you the session plan every day at the beginning, but anyway
I'm sure you are having a very good idea about the topics which we have to cover in this course. ඒක නිසා අපි මෙතනින් එහාට අවශ්‍ය පරිදි අවශ්‍ය දේවල් ටික කරගෙන යමු. Today I can start the hardware part, and basically here my concern is to discuss about the hardware trends. දැන් අපි hardware ගැන හැමදාම කතා කරනවා. නමුත් මට ඕන වෙන්නේ hardware ගැන කතා කරන්නට වඩා hardware trends ගැන කතා කරන්න. මොනවද අද කාලේ අපි දැනගත යුතු දේවල් කියන එක. ඉතින් ඒ නිසා අපි බලමු මොනවද අපි දැනගත යුතු දේවල් කියලා. right. මෙතෙන්ට ආපුවාම අපි කම්පියුටරයක් කියලා කියන්නේ මොකක්ද කියන එක අපි දන්නවා. මම හිතන්නේ පළවෙනි අවස්ථාවෙත් අපිට තිබ්බා පළවෙනි සර්ටිෆිකේට් ප්‍රෝග්‍රෑම් එක කරද්දිත් සමහරු කරලා ආපු අය ඉන්නවා. ඒගොල්ලන්ට යම් යම් course units කතා කරා. course unit එකක් තුල යම් කොටසක හෝ යම් යම් දේවල් ටිකක් කතා කරා. එතකොට මේ මතකයත් එක්ක මේ systems ගැන අවබෝධයත් එක්ක තමයි අපි දැන් කතා කරන්නේ. දැන් මෙතන මේ hardware ගැන කතා කරන එකේ මගේ objective එක තමයි ඔබගේ ආයතනයට පරිගණක පද්ධතියක් ස්ථාපනය කරන අවස්ථාවක හෝ එහෙම නැත්නම් පරිගණක කිහිපයක් මිලදී ගන්න අවස්ථාවක අපේ පරිගණකයකදී අපි අවධානය යොමු කර යුතු දේවල් මොනවද කියන එක අවබෝධ කරලා දීම එක අවශ්‍යතාවයක්. ඒ වගේම අපි සිස්ටම් එකක් ඉම්ප්ලිමන්ට් කරනවා නම්, සිස්ටම් එකක් පර්චේස් කරනවා නම්, සිස්ටම් එකක් ඩෙවලොප් කරනවා නම් අපිට එතනදී හිතා බලන්න පුළුවන් දේවල් ගැන යම් යම් hints කිහිපයක් ලබා දීම තමයි ඊළඟ අරමුණ වෙන්නේ. දැන් අපි barcode reader එකකින් RFID එකට යන්න පුළුවන් නම් ඒකෙන් අපිට cost effective විදිහට validate කරගන්න පුළුවන් නම් අපි ඒක ගැන කතා කරනවා. barcode එකකුත් නැති කෙනෙක් ඉන්නවනම් එතෙන්ට හරි යන්න පුළුවන්ද කියන එක ගැන කතා කරන්න අපි ඒ ගැනත් කියනවා. එතකොට අපිට පුළුවන් නම් systems ටික ඔක්කොම එකට integrate කරන්න barcode එකකින් අපි input කරනවා, ඊට පස්සේ process කරලා bill එක calculate වෙනවා, ඒක අපේ credit card machine එකට transfer කරනවා. එතකොට එතනින් අපිට ඔක්කොම දේවල් ටික කරගන්න පුළුවන් නම් ඒකත් එක් අවස්ථාවක්. ඔය වගේ අපිට අවශ්‍ය වෙන දේවල් ගැන යම්කිසි අවබෝධයක් ලබා දීම තමයි මේකේ ඊළඟ බලාපොරොත්තුව වෙන්නේ. right. කෙසේ හෝ පළවෙනි මාතෘකාවට ආපුවාම system unit ගැන කතා කරන්න අපිට තියෙනවා. අපි කිව්වා කම්පියුටරින් කරන්න පුළුවන් කාර්යයන් තියෙනවා. පළවෙනි එක තමයි input කරන්න පුළුවන්. දෙවෙනි එක process කරන්න පුළුවන්. output ගන්න පුළුවන්. ඒ වගේම store කරන්න පුළුවන්. communicate කරන්න පුළුවන්. input devices, processing devices, storage devices, output devices and communication devices can be used to perform the main function of a computer. එතකොට ඒ අදහස අපි ඔළුවේ තියාගෙන අපි ගත්තොත් කොහොමද කම්පියුටර් එක ඇතුලේ වැඩ කරන්නේ කියන එක. digital data representation එක යටතේ ගැන කතා කරනවා. මම ගොඩක් කතා කරන්න යන්නේ නැහැ. මම slides ටික ඔයාලත් එක්ක share කරගෙන තියෙනවා. චුට්ටක් කියවලා බලන්න. system unit එකේ මොනවද තියෙන්න ඕනේ components කියන එක අපි කතා කරලා තියෙන එක අපි දන්නවා. ඒක නිසා මම කතා කරන්න යන්නේ නැහැ කොට. motherboards, then the CPU, buses, memory, port and connector, improving performance. මම මේකදී වැඩිපුර focus කරන්නේ CPU, buses, memory, ports and connectors and improving performance. අනිත් දේවල් අපි දල වශයෙන් හඳුනා ගන්නවා. එතකොට අපි මෙන්න මේ key concept එක හඳුනගෙන යන්නේ කොහොඳයි? අපේ කම්පියුටරේ වැඩ කරන්නේ digital device එකක් විදිහට. එතකොට ඒකට අඳුන ගන්න පුළුවන් වෙන්නේ zeros and ones විතරයි. අපි කරන ඕනෑම දෙයක් zeros and ones වලින් තමයි අපි store කරන්නේ. යත වෙද්දී multimedia data පාවිච්චි කරනවා අපේ කටයුතු සඳහා. multimedia කියන්නේ මොනවද කියලා හෙවොත් අපි ඒක දැනගන්න ඕනේ. multimedia කියලා කියන්නේ alphanumeric data පළවෙනියෙන්ම. ඒ කියන්නේ ඉලක්කම් සහ අකුරු සහ special characters at sign එක greater than, less than, open bracket, close bracket ඒ වගේ ඒවා. ඊට පස්සේ images, ඒ වගේම audio සහ video animations, video and animations. මෙන්න මේ දේවල් අපි multimedia data විදිහට හඳුනා ගන්නවා. එතකොට මේ data store වෙන්නේ bits and bytes විදිහට zeros and ones විදිහට.
අපි 0 සහ 1 ස්ටෝර් කරන්න පුළුවන් කුඩාම ඒකකයට පරිගණකයේ තියෙන 0 සහ 1 හැන්ඩල් කරන්න පුළුවන් කුඩාම ඒකකයට අපි කියනවා බිට් එකක් කියලා. ඒක හැදලා තියෙන්නේ බයිනරි ඩිජිට්ස් කියන එකේ බයිනරි ඩිජිට්ස් කියන එකේ BI සහ අවසාන T එකතු වෙලා තමයි බිට් හැදලා තියෙන්නේ. එතකොට මේ බිට් එක ඇතුලේ තමයි අපි 0s and 1s ස්ටෝර් කරන්නේ. එතකොට මේ එකකින් එක බිට් එකකින් අපිට කරන්න පුළුවන් කිසිම දෙයක් නැති නිසා එතනින් එහා තැනුම් මේකක නැත්නම් next measuring units අපිට හැදිලා තියෙනවා bytes ඊට පස්සේ ඒව එකතු වෙලා kilobytes megabytes ඒ විදිහට අද වෙද්දී මෙතනින් එහාට thousands and 1024s කියන දෙකම ගැන සලකලා International Standard Institute එක තව මෙතනින් එහාට MIPI bytes GP bytes ඒ විදිහට තවත් ස්කේල් එකක් එහෙම නැත්නම් මේ වගේම පැරලල් එකක් අපිට ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා මම මේක මෙතෙන්ට ගෙනාවේ නෑ මම ආරාධනා කරනවා ඔයාලට ඒක ගිහිල්ලා සර්ච් කරලා බලන්න කියලා. හරි. ඊට පස්සේ මේකේ යම් දේවල් ටිකක් තියෙනවා අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන 1024 ටේබල් එකේ කොහොමද ඉස්සරහට යන්නේ කියන එක නිදහසේ බලන්න ලොකුවට අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ සිස්ටම් යුනිට් එක කියන්නේ කියන එක මොකක්ද කියන එක හැඳින්වීමක් කරලා තියෙනවා. main case of a computer. ඒක ඇතුලේ තමයි අනිකුත් දේවල් ඔක්කොම උපකරණ තියෙන්නේ කියන එක මෙතන කියලා තියෙනවා. ඒ වගේම මෙතන අපි පින්තූරකින් පැහැදිලි කරලා නැහැ මට මතක තිබ්බ පින්තූරේ මම දැම්ම වගේ මගේ අතින් ඒක මම සේව් වෙලා නැහැ මම ඊ හදද්දි පින්තූරයක් ඇඩ් කරා ඒක මොකක් හරි නිසා මට සේව් කරන්න මතක වෙන්නේ නැති කෙසේ හෝ මේ සිස්ටම් යුනිට් කියන කොටස ඇතුලේ අපේ කම්පියුටරේ ප්‍රධාන උපකරණ ගොඩක් ස්ථානගත වෙලා තියෙනවා ප්‍රොසෙසර් එක RAM එක වගේ දේවල් වගේම CD-ROM වගේ දේවල් power units ඒ ඔක්කොම මේ box එක ඇතුලේ ස්ථානගත වෙලා තියෙනවා. ඒක desktop එකක් නම්. laptop එකක් නම් laptop එකේ ඇතුලේ මේ සියලුම දේවල් අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම මම හිතන්නේ ඔබ අද වෙද්දී ඇතැම් විට පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. මේ වෙද්දී touch screen සහිත all in one devices. ඉතා ජනප්‍රියව පවතිනවා. හැබැයි ඒක අවාසියක් තියෙනවා ඩෙස්ක්ටොප් එකක් තරම් රිපෙයාර් කර ගැනීම ලේසි නැහැ. නමුත් අවුරුදු 5ක් වගේ පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වයේ all in one devices දැනට ලංකාවේ පවතිනවා. මම දන්නේ ඉස්සරහට ආනයන ප්‍රතිපත්තීන් එක්ක මොනව ලංකාවට ලැබෙයිද මොනව නොලැබෙයිද කියන එක. නමුත් අද වෙද්දී අපිට ඒ වගේ උපකරණ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මිල යම් මට්ටම් වලින් වැඩිවීම සිද්ධ වුණා. ඊට පස්සේ අපි එනවා මෙන්න මේ CPU එක ගැන මම කිව්වා කතා කරන්න ඕනේ කියලා. මොකද CPU වල ට්‍රෙන්ඩ්ස් කිහිපයක් අපිට කතා කරන්න තියෙනවා. අපි අපේ ආයතනයකට පරිගණකයක් මිලදී ගන්නවා නම් සලකා බැලිය යුතු කරුණු ගොඩක් තියෙනවා. ආයතන පරිගණක මිලදී ගැනීමේදී සලකා නොබැලීම නිසා සිස්ටම් ෆේල් වෙච්ච අවස්ථාවන් තියෙනවා. ඒ වගේම නිවැරදිව සිස්ටම්ස් වල ප්‍රතිඵල ලබා ගැනීමට නොහැකි වෙච්ච අවස්ථාවල් තියෙනවා. ඒ නිසා මෙන්න මේ හાર્ඩ්වෙයාර් ට්‍රෙන්ඩ්ස් ගැන, ඒ කියන්නේ අද වෙද්දී අපිට පවතින තත්ත්වය ගැන සැලකිය යුතු අවබෝධයක් අවශ්‍ය වෙනවා. අපේ right choice එකට අපිව යන්න නම්. හරි. දැන් අපි පරිගණකයක් නම් කරද්දී අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ ප්‍රධාන උපකරණවල නම්. මම කියනවා මංගාව මගේ කම්පියුටර් එක අපි බොහෝ වෙලාවට බ්‍රෑන්ඩ් එකක් සඳහන් කරනවා. HP i5 4GB RAM කම්පියුටර් එකක්. අපි කියන්නේ එහෙමයි. HP i5 4G කම්පියුටර් එකක්. හරිද? එතකොට HP i5 කියලා කිව්වේ ප්‍රොසෙසර් එක, 4G කියලා කිව්වේ RAM එක. තව කෙනෙක් කියන්න පුළුවන් 1TB hard disk කියලා තෝරන එකතු කරන්න පුළුවන්.
එතකොට මෙන්න මේ කොටස් වලින් තමයි අපේ පරිගණකයේ ප්‍රධාන වශයෙන් හැදිලා තියෙන්නේ. Those are the main hardware components. CPU, then the RAM and the storage device, hard disk capacity. We are normally mentioning those information. එතකොට මේ දේවල් ටික තමයි අපි වැඩිපුරම කතා කරන්නේ. ඒකෙනුත් ප්‍රධාන දේ තමයි CPU එක. මොකද අපි කියනවා heart of the computer කියලා. ඒක නිසා අපි CPU එක ඉස්සරහට මෙනවා. දැන් මේ CPU එකක් තෝරගනිද්දී අපි දැනගන්න ඕනේ කරුණු ගොඩක් තියෙනවා. ලෝකයේ CPU manufacturers-ලා ප්‍රධාන වශයෙන් දෙන්නෙක් ඉන්නවා. පළවෙනි එකනා Intel, දෙවෙනි එකනා AMD. තව ටික දවසක් යනකොට තුන්වෙනි ජනප්‍රිය කෙනෙක් එනවා. ඒ තමයි Apple. Apple ගිය අවුරුද්දේ ඔක්තෝබර් සැප්තැම්බර් මාසෙ ඉඳලා මට මතක විදියට processor manufacturing පටන් ගත්තා. ඒගොල්ලන් M2 කියලා processor එකක් හැදුවා Apple devices වලට, Apple computers වලට. ඒ තමයි ඔවුන්ගේ පළවෙනි processor එක. හැබැයි ඒකේ advancements ගොඩක් තියෙනවා. දියුණු වෙච්ච දේවල් ගොඩක් තියෙනවා. ඒ නිසා ඒ processor එක අනාගතේ ඉතා වේගෙන් ජනප්‍රිය වෙයි කියලා හිතනවා. ඒ එක්කම ඔවුන්ගේ devices වලට ඔවුන්ගේ devices වලට වෙන අයගේ processors භාවිතා කිරීම නතර කරන්න තීරණය කරලා තියෙනවා. ඉස්සර Intel processors පාවිච්චි කරේ. දැන් ඒගොල්ලන් Intel processors පාවිච්චි කරන්නේ නැතුව Apple processors පාවිච්චි කරන්න යොමු වෙලා තියෙනවා. එතකොට processor එක ගැන අපි කතා කරද්දී අපි කිව්වා නිෂ්පාදකයෝ කවුද ඉන්නේ කියලා. අපි කිව්වා අලුත්ම trends, ඒ කියන්නේ මොන පැත්තටද යන්නේ කියන එක. දැන් අපි බලමු අපිට අවශ්‍ය වෙන processor එකක් තෝරගන්නේ කොහොමද කියලා. Apple වලට ගියොත් කවුරු හරි කෙනෙක් choices අඩුයි. දැනට choices අඩුයි. ඒගොල්ලන්ගේ තියෙන්නේ processors කිහිපයක් විතරයි. ඒ නිසා ඔබට නැහැ කිසිම choice එකක් එතන compare කරන්න. හැබැයි අපි Intel සහ AMD වලට આવොත් Intel සහ AMD වල අපිට processors විශාල ප්‍රමාණයක් තියෙනවා. compare කරන්න. හරි. එතකොට අපේ අවශ්‍යතාවය අනුව අපිට පුළුවන් වෙනවා නිවැරදිම processor එක තෝරගන්න. processor එකක් තෝරගනිද්දී මොනවද බලන්න ඕනේ සාධක කියන එක අපි ඊළඟට සලකා බලමු. processor එක තමයි අපේ ප්‍රධාන උපකරණය. එතකොට මේකෙන් කරන්නේ data processing. එහෙනම් data processing speed එක මේ තුල ඉතාමත් වැදගත් වෙනවා. කොහොමද data processing speed එක අපි මනින්නේ hertz කියන ඒකකය තුලින්. අපි data processing speed එක hertz කියන ඒකකයෙන් මනිනවා. සාමාන්‍යයෙන් hertz කියන ඒකකයේ මූලික ඒකකයක්. ඒ නිසා ඒකෙත් kilohertz, megahertz, අද වෙද්දී අපි gigahertz සඳහන් කරනවා. අද වෙද්දී අපි මනින හැම උපකරණයක්ම හැම processor එකක්ම අපි කතා කරන්නේ gigahertz වලින්. බොහෝ පරිගණක processors 2 gigahertz ආසන්නයේ පවතිනවා අද වෙද්දී. 1.8, 1.9 සහ 2 gigahertz කියන වේග වලින් තමයි අපිට ලබා ගන්න පුළුවන්. එතකොට processor එක performance බලද්දී පළවෙනි සාධකය තමයි processor එකේ speed එක. මනින්නේ අද වෙද්දී නම් gigahertz වලින්. එතකොට වඩා වැඩි අගයක් තියෙනවා නම් වඩා හොඳයි, අඩු නම් හොඳ නෑ. නැත්නම් performance අඩුයි. එතකොට ඒක තමයි පළවෙනි දේ. ඊළඟට අද වෙද්දී processors වලට අපිට ඇවිල්ලා තියෙනවා core කියලා concept එකක්. core, number of cores කියන එක. processor එකක් අඩුම තරමින් cores දෙකක්වත් සහිතව තමයි අද නිෂ්පාදනය සිද්ධ වෙන්නේ. dual core processors කියන එක තමයි අවම තත්ත්වය වෙන්නේ. එතනින් එහාට cores 4 සාමාන්‍යයෙන් desktop processors වලට අපිට ලබා ගන්න පුළුවන්. server processors වගේ කියපුවාම
කෝස් 8 කෝස් 16 කෝස් 24 වගේ වෙනකන් අපිට යන්න පුළුවන්කම තියෙනවා. ඒතර මම මෙතෙන්දි සඳහන් කරා processors වෙනස් දේවල් ගැන. එතකොට ඇත්තටම කිව්වොත් mobile devices වලට නම් mobile processors තියෙනවා. laptop වලට නම් ඒත් laptop processors නැත්නම් mobile processors තියෙනවා. all in one වලට desktop වලට යන processors තමයි බොහෝ වෙලාවට එන්නේ. desktop computers වලට desktop processors තියෙනවා. ඒ වගේම servers වලට server processors තියෙනවා. ඔය විදිහට අපේ උපකරණ වෙනස් වෙනකොට අපේ උපකරණයට ගැලපෙන processor එකක් ඒක ඇතුළට එනවා. Intel family එක ගත්තොත් Intel Atom කියලා කියන්නේ ඒගොල්ලන්ගේ කුඩාම processor එක. ඒක ඉතා කුඩා mobile device වලට තමයි develop කරලා තියෙන්නේ. mobile phones වගේ වට, tab වගේ වට. ඊට පස්සේ ඒගොල්ලන්ගේ එනවා Celeron processors. ඒ වගේම තවත් කුඩා mobile devices වලට design කරපු processors එනවා. desktop laptop වලට core processor series එකක් එනවා. ඊට පස්සේ servers වලට Xeon කියන processor series එක ඒගොල්ලන් introduce කරලා තියෙනවා. එතකොට මේ විදියට processor manufacturer කෙනෙක්ගේ විවිධ උපකරණ සඳහා ගැලපෙන විවිධ processors නිෂ්පාදනයක් අපිට දකින්න පුළුවන්. processor range එකක් අපිට දකින්න පුළුවන්. එතකොට ඒකේ තියෙන තවත් ලක්ෂණයක් විදිහට අපි කතා කරේ number of cores. එතකොට physically එක processor එකයි ඒක ඇතුලේ cores ගාන වැඩි නම් අපිට වැඩ කරගැනීමේ හැකියාව වැඩි. එතකොට cores 4ක් තියෙනවා කියලා කියන්නේ logical processors 4ක් තියෙනවා කියන එක ඒක ඇතුලේ. එතකොට අපි දෙන වැඩ ටික යා 4කට බෙදලා එකම වෙලාවේ 4 තැනකින් process කරලා output එක ආපහු එළියට ගන්න වෙනවා. Number of cores, higher number of cores mean it gives more performance. හරිද? වැඩි performance ගන්න නම් cores ගන්න වැඩි වෙනවා. ඒකම අපි කතා කරනවා තව number of threads කියලා එකක්. මම මේ කතා කරන්නේ technical දේවල් නෙමෙයි. මම මේ කතා කරන්නේ management කරන අයත් එක්කත් කතා කරන්න පුළුවන් දේවල් ටික. technically ගියපුවාම මේ වගේ පුංචි පුංචි deviations තියෙන්න පුළුවන්. මම කියන දේට එහා ගිහිල්ලා. මම මේක නිසා technical දේවල් නෙමෙයි කතා කරන්නේ technical නොවන දේවල්, non technical දේවල්. එතකොට number of threads කියලා කියන්නේ අපි මොනවා හරි request එකක් යවුවොත් computer processor එකට process කරන්න. ඒක යා කොටස් වලට කඩා ගන්නවා. එතකොට ඒ කඩන එක කොටසක් කියනවා thread එකක් කියලා. එතකොට අපේ processor එකට මේ වගේ threads වැඩි ගාණක් එක වෙලාවෙ handle කරන්න පුළුවන් නම් අපේ processor එකේ performance වඩා හොඳයි. ඒ threads අඩු ගාණක් නම් handle කරන්න පුළුවන්. ඒ කියන්නේ අපේ processor එක එච්චර හොඳ නැහැ. එතකොට number of threads ගාන වැඩි වෙනවා නම් අපේ processor එකේ ඒක හොඳයි. එතකොට ඊට අමතරව අපිට තව එක දෙයක් තියෙනවා cache memory. cache memory. මේ cache memory කියලා කියන්නේ ඉස්සරහදී අපි කතා කරනවා memory hierarchy කියලා එකක්. cache memory කියලා කියන්නේ අපේ කම්පියුටරේ ඉතා වේගවත් මතකයක්. එතකොට මේ මතකය memory කම්පියුටරේ processor එක ආසන්නයේම පිහිටන මතකයක්. ඒ නිසා ඒක effectively වැඩ කරන්න පුළුවන්. අපිට වැඩිපුර එතන advantages ගන්න පුළුවන්. ඒක නිසා අපි මේ cache memory එක වැඩි නම් අපි කියනවා more performance තියනවා කියලා එතන. එතකොට මෙන්න මේ දේවල් ටික අපි processor එකක් තෝරගැනීමේදී සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ එක්කම තව එක දෙයක් තියෙනවා. ඒ තමයි processor එක හැදිලා තියෙන architecture එක. අද වෙද්දී නම් almost all desktop processors and laptop processors are having 64-bit architecture. But earlier we had 32-bit architecture. එතකොට 32-bit architecture සහ 64-bit architecture compare කරපුවාම the best one is the 64-bit. එතකොට අපි නිකන් කිව්වොත් ඒක මම කියන දේ මේක වැරදි, මේක ටෙක්නිකලි වැරදි. නමුත් අපි හිතමු මොනවා හරි සිස්ටම් එක ඇතුලේ මැෂින් 32ක් තියෙනවා. එහෙම නැත්නම් මැෂින් 64ක් තියෙනවා. මොකද්ද වඩා හොඳ කියලා අහුවොත් අපි කියනවා 64ක් තියෙනවා නම් වඩා හොඳයි. හැබැයි ඕකේ අවාසිත් තියෙනවා. දැන් ඔය කලින් කිව්වා වගේම කෝස් ගාන වැඩි නම් power consumption එක වැඩි. ඒක නිසා most of the desktop processors are having
4 cores, but mobile processors and the laptop processors, those are having only 2 cores. Even today, latest processors are also designed based on that principle. එතකොට ඒ වගේ අපිට තියෙනවා. right. එතකොට මෙන්න මේ දේවල් ටික අපි අපේ කම්පියුටරෙන් කොහොමද හොයාගන්නේ? අපි කම්පියුටරයක් ගන්න ගියපුවාම අපේ කම්පියුටරෙන් කොහොමද හොයාගන්නේ? ඒක වැදගත් ප්‍රශ්නයක්. කොහේද මේ විස්තර ටික තියෙන්නේ? අපි මෙතනින් කම්පියුටරේ ප්‍රොපර්ටිස් වලට ගියොත් මේක බලා ගන්න පුළුවන්ද? ඇතම් දේවල් ටිකක් මෙතන තියෙනවා. මේ තියෙන device name එක මෙතන පෙන්නනවා. අපිට කියනවා මෙන්න තියෙන processor එක. මේක තමයි තියෙන processor එක. අපිට කියනවා Intel Core i5 ඊට පස්සේ 7200U ඒක තමයි number එක processor එකේ. This is the processor number, processor code, and then CPU at 2.5 gigahertz to 2.7 gigahertz. මෙන්න මෙහෙම කතාවක් අපිට කියනවා. එතකොට මේක තමයි processor එකේ විස්තර ටික. Intel Core TM මම හිතන්නේ ඔබ දන්නවා මේ මොකක්ද R කියන්නේ registered trademark එකක්. එතකොට මේ මොකද්ද? මේ general trademark එකක් Core කියන එක. ඊට පස්සේ i5 7200. This 7 is the generation. මේක 7 generation processor එකක්. Intel Core processor series අපි Intel Core කියන processor series එක ගත්තොත් ඒක generations කොටකිනුත් තියෙනවා. Intel Core i5 7th generation, 8th generation එහෙම යනවා. Latest generation is 11th generation. එතකොට මේ මෙතන the first digit implies the generation of the processor. එතකොට 7th generation processor. එතන මේ ටික තමයි තියෙන්නේ. And then the system type 64-bit operating system. That means this processor is a 64-bit processor. එතකොට 64 base processor එකක 64-bit operating system එකක් තියෙනවා. If you are using a 64-bit processor, you can install 64-bit operating system and 32-bit operating systems. මේ දෙකම පාවිච්චි කරන්න පුළුවන්. But if you are having 64-bit architecture, you better to install the 64-bit operating system and the 64-bit versions of the software. Otherwise, you cannot optimize your processing power. ඒක නිසා අපි එහෙම කරන්න ඕනේ. හැම වෙලාවෙම අපි අපේ සිස්ටම් එකේ විදිහට තමයි software ටික දාගන්නත් ඕනේ. මීට අමතරව කාට හරි ඕනේ නම් තවත් processor එක ගැන හොයන්න. You better to go to the task manager and you can go to the performance and you can go to the CPU and then you can get the information. You can see the processor, you can see the Core i5, then the generation and all, and the speed. And here you can see number of sockets, number of cores, number of logical processors, then the level 1 cache, level 2 cache, level 3 cache. අර මම කියපු cache memory එකේ levels කිහිපයක් තියෙනවා. Level 1, level 2 and level 3. Level 1 is the fastest cache, then the level 2 next fastest, and the level 3 is the slow cache memory. And then all together in this computer there is a 4 MB cache memory. බොහොම පොඩි ප්‍රමාණයක්. 4 MB cache memory. හරිද? ඒතර මේක තමයි මේ මගේ processor එක. If you want to know more about Intel processors, you can open your web browser and you can go to the ark.intel.com website and you can compare the processors. Right? You can compare the processors. ark.intel.com. Now, this is the product specification website. If you want to get the Intel product specification, this is the portal. If you want to purchase NUC device, the very small device, and it will work as a
complete computer, NUC, and processors, wireless devices, memory, chipset, and everything, graphic cards and all, you can get the information. This is the only portal to check the specification. එතකොට මේකෙන් තමයි ඔක්කොම අපි ගන්නෙ. ඒතර processors වලට ගියපුවාම මේ තියෙන්නේ processors, right? It may be core processor series, maybe Xeon processor series, maybe Atom processor series, Quark, and then Xeon 5 and Pentium, Celeron, and Itanium. මෙන්න මේවා තමයි මේගොල්ලන්ගේ processors තියෙන්නේ. If you are looking for Intel core processors, this is the range. You can see the 11th generation, i9, 7th generation, i5, 6th generation, i5. Likewise, you can see everything. Make it ඔක්කොම. Make it Core i3 processors, 4th generation. ඊට පස්සේ අපි හොයන්නේ Core i5 එකක් නම් i5 processors are there, 11th generation මේ තියෙන්නේ. දැන් i5 මගේ තිබ්බේ 7th generation processor එකක්. i5 7th generation, this one. එතකොට ඒ processor එක මෙතන ඇති. නේ 7200. It was my processor. ඒතර ඒක මෙතන තියෙන්න ඕනේ. නේ මේකේ ඇති 7200U මේ තියෙන්නේ. ඒ වගේ තියෙනවා. ඒතර අපි මේක බැලුවොත් අර තියපු විස්තර ටික මේකේ තියෙයි. මේ 3MB smart cache මේක ඇතුළට ගිහපුවම මේ ටික තියෙන්න ඕනේ මේ 7200U launch කරලා තියෙන 2016 3 වෙනි quarter එකේ 14mm, number of cores 2, number of threads 4, 2.5, 3.1 with maximum turbo frequency. මේ ටික ඔක්කොම මේකේ තියෙනවා. watt 15ක් consume කරනවලු. මේ දේවල් ටික ඔක්කොම මෙතන තියෙනවා. එතකොට ඔය වගේම latest processor එකකට අපි ගිහිල්ලා බැලුවොත් let's say i5 11th generation processors, then the Intel Core, and i5 11th generation. Now every processor should start with 11 300 නේ ඉස්සෙල්ලා තිබ්බේ 7200. ඒතර මේ වගේ 11 generation 300. එහෙම තමයි කෝඩ් එක යන්නේ. එතකොට අපි එකක් ගමු උඩින්ම තියෙන මේක ගත්තොත් මේකේ rough idea එකක් ගත්ත හැකි. අනිත් පැත්තෙන් මෙතෙන්ට ගිහපුවාම අනිත් ඔක්කොම ගත්ත හැකි. Then vertical segment මේක mobile processor එකක්. ඒ කියන්නේ laptop computers වලට එන එකක්. 11th generation Intel Core i5, Tiger Lake family එක. ඊට පස්සේ 11300H 2021 quarter 1 10mm. Earlier one was 14mm. Then number of cores 4, number of threads 8, 4.4, and then the cache memory 8MB. Earlier it was 4MB. නේ ඉතින් මේ විදිහට මේක compare කරන්න පුළුවන්. අර මම කලින් කිව්වා වගේ processor එක ඉස්සෙල්ලා 15 watt then 35 watt නේ. ඒතර මේ ඔක්කොම compare කරන්න පුළුවන් අපිට. අපිට තව මොනවා හරි වෙන processor එකක් compare කරන්න ඕන add to compare. ඒතර මෙතෙන්ට මේක එනවා. ඊට පස්සේ ආපස්සට ගියා තව processor එකක් දාගත්තා. ඒකත් එක්ක අපිට compare කරන්න පුළුවන්. නේ. නැත්නම් මෙතනිනුත් add to compare කරන්න පුළුවන්. අපි හිතමු මේකෙම i5 තව එකක් කියලා. අපිට මේක ගන්න පුළුවන්. එහෙම මේ දෙන්න අරගෙන මෙතන compare කරන්න පුළුවන්. ඒතර මේ විදිහට Intel processors අපිට compare කරන්න පුළුවන්. නේ මෙතන අපිට මේ විදිහට පෙන්නනවා. නේ දෙකම mobile processors දෙකක් මේ විදිහට launch කරලා තියෙනවා. දෙකේම price එකත් එකයි. එකමද අපි අරන් තියෙන්නේ නෑ නේ. මෙතනින් මෙහෙම බලපුවාම සමහර ලාවට අපි ගන්න කම්පියුටර් එක මිල චුට්ටක් වැඩි වෙලා තියෙන්නේ ඇයි කියලා හොයාගන්න පුළුවන්. මේක නම් same configurations තියෙන්නේ මොනවා හරි මේකේ 28 watt නේ. ඊට පස්සේ මේකේ සමහර parameters වෙනස්. 12 watt එකකටත් එනවා එක වෙලාවකදී. down එකකදී. ඒතර මේ විදිහට අපිට මේ ටික compare කරන්න පුළුවන්කම තියෙනවා. This is about the Intel processor comparison. If you want to compare AMD, you better to log into the amd.com, and there also you can see the processors. Right? They are also having different products.
And now you can select the desktop processors, laptop processors, workstation processors, server processors, embedded, semi-custom, etc. Right? Once you select the desktop, you can see all the desktop processors here. Make an ඔක්කොම මේ තියෙන්නේ Ryzen series, ඊට පස්සේ Athlon series, Ryzen Pro, Athlon Pro, ඔය විදිහට තියෙන processors ටික අපිට පෙන්නනවා. නැත්තම් මෙතනින් ගන්න පුළුවන්. Ryzen with graphic, Ryzen Pro, Athlon Pro, AMD Pro Technologies, business PCs processors. ඒතර මෙතනින් ගන්න පුළුවන්. මේකෙත් අර විදිහටම අපි processor එකක් ඇතුළට ගියපුවාම learn more ඔය කියන අපි කලින් කතා කරපු හැම value එකක්ම මේකේ පෙන්නනවා. අපිට AMD processors අපි prefer කරනවා නම් අපිට යන්න පුළුවන් ඒකටත්. නේ. මේක මේ තව ඇතුළට ගිහිල්ලා ගන්න ඕනේ. learn more කියන තැන් වලින් තව ගන්න ඕනේ. big game මෙතනින්. එතකොට මේකිනුත් අපිට අර විදිහටම බලන්න පුළුවන්. But in our country the AMD is not much popular, but now actually we can use and we can reduce the cost, processor cost when you use the AMD processors. හැබැයි check කරලා බලලා ගන්න සමහර processor types ලංකාවට තවම පුංචි අඩුපාඩුකම් තියෙනවා since we are a tropical country. නැත්නම් වෙන ප්‍රශ්නයක් නෙමෙයි අපි අර රස්නේ වැඩි රටක් නිසා මේගොල්ලන් සාමාන්‍යයෙන් හදලා තියෙන්නේ ජනප්‍රිය processors මේගොල්ලන්ගේ තියෙන්නේ යුරෝපියන් countries වල ඇමරිකාව වගේ සීතල ටිකක් වැඩි රටවල් වල ඒ නිසා ඒ රටවල් වල මේව පාවිච්චි කරන එක ප්‍රශ්නයක් නෙමෙයි. නමුත් අපේ රටේ මේක තවමත් පුංචි ප්‍රශ්නයක්. සමහරලාට ස්ටක් වෙනවා, සමහරලාට performance නැහැ. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒක නිසා ලංකාවේ පාවිච්චි කරන recommend කියලා කවුරු හරි කියන processor එකක් එක්ක කම්පියුටර් එකක් ගත්තොත් අපිට cost effectively සෑහෙන කාලයක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. Then you better to log into the Apple website and you better to compare the available processors in the Apple. Right. ඒක ඔයාලගේ වැඩක්. හරි. එතකොට ඒ ගැන තමයි අපිට processors වලදී කතා කරන්න තියෙන්නේ. මේක අපි කියලා තියෙනවා මොනවද බලන්න ඕන දේවල් කියලා. Then this is the bus architecture, bus diagram. Right? එතකොට processor එක සම්බන්ධ වෙලා තියෙන්නේ කොහොමද කම්පියුටරයට කියන එක ගතපුවාම. මෙන්න මේක තමයි අපිට තියෙන කතාව. This is the architecture. Here you can see the processor. Here you can see the RAM. Here you can see the USB, PCI and other things. Then everything is connected together through this data buses. ඒතර මේ විදිහට තමයි මේක ගිහින් තියෙන්නේ. Then මෙන්න මේ දේවල් සම්බන්ධ කරන්න to connect these components. There are two chips. This is called chipset, right? North bridge and south bridge chipset. North bridge and south bridge chipset. This is called chipset. But now this chipset is integrated into most of the mobile processors, right? Once you purchase a mobile device like laptop, you cannot see the chipset details. The reason is chipset is integrated into the processor. But once you purchase the desktop computers, always you can see the chipset details. Chipset details අපිට බලා ගන්න පුළුවන්. එතකොට ඒකෙදිත් chipset වලත් වර්ග ගොඩක් තියෙනවා. B series, Q series, H series සහ මේ වෙද්දි තවත් එක series එකක් introduce කරගෙන යනවා. මට මතක් වෙන්නේ නැහැ නම. නමුත් එහෙම එකක් තියෙනවා. Then basically Q series is the best, and then the B series, and then H series. Basically home and business like meaning gives by the B and H. Home and business, H and B. ඒ වගේ එකක්. එතකොට if it is a business range computer,
there are Q series chipset or B series chipset. Otherwise, if it is a personal computer, which is usually used for home usage, then you can go for H. ඒක තමයි සාමාන්‍ය norm එක වෙන්නේ. නමුත් දැන් ඒවා පොඩ වෙනස් වෙනවා. H series එකේවත් business entry level එකේ පාවිච්චි වෙනවා chipsets. ඒ වගේ දේවල් අපිට තියෙනවා. කෙසේ හෝ මේ chipset එකේ තමයි තීරණය කරන්නේ කොච්චර USB ගානක් මේකට connect කරන්න පුළුවන්ද, කොච්චර memory slots ගානක් මේකේ තියන්න පුළුවන්ද, කොච්චර expansion slots ගානක් මේකේ තියන්න පුළුවන්ද වගේ දේවල් තීරණය කරන්නේ chipset එක. ඒතර මේක තමයි structure එක. මේ bus path තියෙනවා, මේකට අපි කියනවා system front side bus කියලා, FSB කියලා. මේ කොටසට අපි නිල් පාට කොටසට කියනවා system bus කියලා. ඒතර මේ වගේ කතන්දර ටිකක් කියනවා. නමුත් මට ඒ ඔක්කොම කියන්න ඕන වෙන්නේ නැහැ. මේ විදිහට තමයි අපේ කම්පියුටරේ data communication structure එක හැදෙලා තියෙන්නේ. එතකොට processor එක අපි දන්නවා, අපි කතා කරා, memory එක අපි ඊළඟට කතා කරා. හරි. මේ තියෙන motherboard එක image එකක්. නමුත් දැන් මීටත් වඩා complicated තත්ත්වයන් තියෙනවා සහ complicated, the technology is complicated but the layout is simple. එහෙම තමයි යන්නේ. මේක නම් මෙතන තියෙන මේ chipset එකේ එකක්, අනිත් chip එකත් ඔය වගේම අනිත් chip එක මෙතන. මේ තියෙන chipset එක, මේ තියෙන processor එක, මේ තියෙන memory ටික, මේ තියෙන expansion slots ටික අපි කතා කරපු. ඊට පස්සේ මේ පැත්තේ අර ports ටික. ඒතර මේක තමයි real layout. Right. Then we can come to the computer memory. Why it is important? That is my first question. ඇයි මේ memory එක මෙච්චර වැදගත් වෙන්නේ? ඇයි මේ memory එක මෙච්චර වැදගත් වෙන්නේ? Once you switch on your computer, memory has to load all the necessary files to run the computer system. Computer system එක run කරන්න අවශ්‍ය වෙන necessary files ටික ඔක්කොම තියෙන්නේ RAM එකේ. ඒතර ඒ නිසා RAM එක වඩා වැඩි නම් අපේ computer performance වැඩි වෙනවා. Processor එක speed එක වැඩි නම්, RAM එක අඩුයි නම් අපේ computer වැඩ කරනවා performance අඩුයි. RAM එකත් වැඩි, processor එකේ speed එකත් වැඩි නම් වඩා හොඳයි. Now if you want to purchase a computer, you have to go for if it is a personal use one, you can go for i3 and you can go for 8 GB RAM. That is essential, right? Otherwise you cannot run the recent applications. ඒක නිසා අපිට එහෙම යන්න පුළුවන් නම් හොඳයි. එතකොට අපිට මේ තියෙන structure එක ඇත්තටම fastest memory එක වෙන්නේ CPU registers කියලා එකක්. CPU එකේ කොටස් කිහිපයක් තියෙනවා, මම ඒවා කතා කරන්න ගියේ නෑ. ඒ CPU එක ඇතුළෙම තියෙන memory එකක් තමයි fastest memory එක වෙන්නේ. ඊට පස්සේ අපි කතා කරපු cache memory එක, ඊට පස්සේ RAM එක, ඊට පස්සේ තව කතාවක් තියෙනවා virtual memory කියලා. virtual memory එක, ඊට පස්සේ තමයි අපේ storage devices සහ input output devices ඒවත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඒතර මේක තමයි memory organization, එහෙම නැත්නම් memory hierarchy කියලා කියන්නේ. අපිට මේක කටපාඩම් කරන්න හරිය නැත්නම් මොන හරි ඕන වෙන්නේ නැහැ. නමුත් අපිට මේ උඩ තියෙන levels වල තියෙන memory වැඩි නම් අපේ computer performance වැඩි. register memory එක අපිට මනින්න අමාරුයි. cache memory අපිට මනින්න පුළුවන්. cache memory වැඩි නම් performance හොඳයි. main memory එක වැඩි නම් performance හොඳයි. ඒත් ඒක අපි දැනගන්න ඕනේ. ඊට පස්සේ අපි එනවා ports and connectors වලට. මේ ගැනත් ඔබ හොඳින් දැනගෙන සිටිය යුතුයි. ඇයි මේ ගැන දැනගෙන නොහිටියොත් අපි කම්පියුටරේ අරගෙන එනවා අපේ ආයතනයට, අපිට අවශ්‍ය වෙන වැඩේ කරගන්න බැරුව යනවා මේ අවශ්‍ය වෙන ports අපිට අපේ කම්පියුටරේ නොතිබ්බොත්. Especially if it is a desktop, you must check the available ports in your computer, right? But if it is a laptop, there also you have to concern about it. Sometimes there may be only 2 USB ports, but you will not be able to manage with the 2 USB ports. Sometimes you have to connect your printers into your laptop, sometimes pen drive or other external storage devices, sometimes your headset may be a USB headset, sometimes you have to connect other equipments. So you
how to face a lot of problems once you purchase a computer without better analysis. ඒක නිසා අපි මේ දේවල් ටික බලලා හරියට අපේ කම්පියුටරේ ගන්න ඕන. ඒක නිසා ports කියන එක අපිට ගොඩක් වැදගත් වෙනවා. එතෙන්දී මෙන්න මේ ports අපි හඳුනා ගන්න වෙනවා. There may be serial ports, maybe parallel ports, RJ45 or the network ports. Then the PS2, earlier we used this port, and video out, DP, HDMI, DVI and VGA. Video out කරන ports ගොඩක් තියෙනවා. Then RJ11 and some other ports, USB, Firewire, HDMI, game, eSATA, audio, etc. Then මේ කහපාට කරලා තියෙන්නේ the ports which are indicated in yellow color. Those are very important. හරිද? මේව තමයි අපිට වැදගත් වෙන්නේ. අනිත්වා අතීතයේ තිබ්බා එතෙන් පිට අපිට ඕන වෙයි. දැන් අපි ගාව තියෙනවා නම් මොන හරි serial printer එකක් හරි මොනවා හරි. නැත්නම් parallel type printer එකක් තියෙනවා නම් පරණ එකක්. එහෙම නැත්නම් special purpose එකක්. It may be a old one also. It may be a special purpose printer or special purpose device. Sometimes that kind of devices may have parallel connectivity. එතකොට එහෙම වුණොත් අපිට parallel ports ඕනේ. එහෙම නැත්නම් USB to parallel converter එකක් හරි අපිට දාගන්න ඕනේ. එතකොට ඒව කරන්න වෙනවා. ඒතර අපේ කම්පියුටරේ මෙන්න මේ වගේ ports තියෙන්න පුළුවන්. Parallel ports, serial ports, parallel port එක දම්පාට port එකක් තියෙන්න පුළුවන්. And definitely in your computer there should be a network port. RJ45 network port එකක් තිබීම අපේ laptop එකේ වුණත් desktop එකේ වුණත් all in one එකේ වුණත් අත්‍යවශ්‍යයි. අද විදි laptops නම් සමහර වෙලාවට cable connections නැති එනවා. නමුත් හරි කරදරයක් cable connections විතරක් තියෙන තැනකට ගිහිල්ලා internet එකක් share කරගන්න ඕන නම් ප්‍රශ්නයක්. ඒ නිසා අනිවාර්යයෙන්ම RJ45 port එකක් තියෙන computer එකක් මිලදී ගන්න එක හොඳයි. Earlier we used PS2 port to connect keyboards and mouse. අර දම් පාටයි නිල් පාට කොළ පාටයි. ports දෙකක් තිබුණා pin ගොඩක් ගන්න පුළුවන් round ආකාරي. දැන් නම් අපි ඒව දකින්නේ නැහැ. දැන් මේ USB වලට අපි මාරු වෙලා. And then the video ports. Then අපේ computer it may be a laptop, it may be a desktop, it may be all in one or something else. Then definitely if you want to project your screen, if you want to connect your computer into the television or a large screen, definitely you have to have a video output port, video out port. දැන් ඒකේ මොනවද තියෙන දේවල් කියලා බැලුවොත් video out කරනවා නම් අද කාලේ නම් අපිට latest technology එක වෙන්නේ DP, display port. Then early one is HDMI. ඊටත් කලින් ආව DVI. හැබැයි දැන් නම් එන්නෙම නැහැ. And the most common one is VGA. දැන් ගොඩක් ඒ වගේ VGA එනවා. දැන් VGA චුට්ටක් replace වෙලා තියෙනවා HDMI වලින්. ඊට පස්සේ දැන් replace වෙමින් පවතිනවා DP වලින්. එතකොට VGA කියලා කිව්වේ video graphic adapter, DVI කියලා කිව්වේ digital video interface, HDMI කියලා කිව්වේ high definition media interface, DP කියලා කිව්වේ display port. HDMI පාවිච්චි වුණා වැඩි වශයෙන් මෑතක් වෙනතුරුම ඒකේ ප්‍රශ්නය වුණේ HDMI high definition media interface. මෙයා කනෙක්ට් කරපු ගමන් අපි settings වල හදලා නොතිබ්බොත් audio video කියන දෙකම මේ කේබල් එක හරහා out වෙන්න පටන් ගන්නවා. එතකොට අපිට අර video device එකකින් ශබ්දය ගන්නේ නැත්නම් අපිට ශබ්දය එන්නේ නැහැ. ඒක settings කිහිපයක් මාරු කරලා හදන්න වෙලා තියෙනවා. ඒ නිසා වෙන්න පුළුවන් සමහර ලාවට දැන් අද එන computers ගොඩක HDMI replace වෙලා DP විදියට තමයි display port විදියට තමයි අපිට video out එක දකින්න පුළුවන් වෙන්නේ. RJ11 is the telephone cable. Traditional modem we use this port, but now it is not a common one, outdated one. Then the USB. අනේකත් වැදගත්. USB අපේ computer ගොඩක් තියෙන්න පුළුවන්. If it is a desktop, there may be minimum 8 ports now. Sometimes there may be 10 ports, 10 USB ports. The most important thing is the version, not the number of ports, not the number of ports. එතකොට version එක තමයි වැදගත්.
අතීතයේ අපිට තිබ්බ USB 1, 1.2, 1.3 ඊට පස්සේ USB 2 ආව version. දැන් අපි කතා කරන්නේ USB 3. USB 3, 3.1, 3.2 etc. as well as the type C. එතකොට type C එකයි USB version එකයි තමයි වැදගත් වෙන්නේ. USB type C basically it should be USB 3, right? Type C ඒවා ගොඩක් ඒවා 3 version 3 යන්නේ. අනිත්වා USB 2 ඇතැම් විට තියෙන්න පුළුවන්. අපි ගන්න කම්පියුටරේ USB 2 ports කිහිපයක් තියෙන්න පුළුවන්. එතකොට USB 2 ports තියෙනවා නම් ඒ වගේ data transferring speed එක අඩුයි USB 3 වලට වඩා. 3, 3.1, 3.2 USB speeds කිහිපයකයි තියෙන්නේ. ඉතින් ඒක නිසා අපිට මේ speed එක ගැන සැලකිලිමත් වෙන්න වෙනවා. You better to compare the maximum speeds of the USB 2.0, 3.1, 3.2 etc. You can Google it and at once you can get the information as a table, so very easily you can capture the point. Therefore I request you to Google it. USB වල speed ටික Google කරලා බලන්න. එතකොට ඔයාලට වැඩක් තියෙනවා, කැමති කෙනෙකුට බලන්න පුළුවන්. මම ප්‍රශ්නයක් අහුවොත් ඒක බලපු අයට ලියන්නත් පුළුවන්, නැති අයට නිකන් ඉන්නත් පුළුවන්. ඒක නිසා ඒක බලලා තියාගන්න. ඒක අපේ වැඩවලට හොඳයි. Then firewire mean outdated one. Earlier to connect the video cameras and still cameras we use the firewire basically for video camera, but now through the USB port and the HDMI port we can connect the video cameras into the computer system. ඊට පස්සේ MIDI කියලා කිව්වේ music interface එකක්. MIDI MIDI musical instruments ඒ වගේම keyboards MIDI keyboards අපිට අතීතයේ තිබුණා. MIDI keyboard connect කරන්න හරියටම serial ports වගේ game ports වගේ. නමුත් දැන් නම් ඒවා අඩුයි. MIDI devices නුත් ඒ විදිහටම නෑ. නමුත් ඒවා USB හරහා connect කරන්න පුළුවන්කම අපිට තියෙනවා. ඒ වගේම gaming devices connect කරන්න අපිට තියෙනවා game ports, but now it is also outdated. නමුත් හදිස්සි හරි steering wheels, pedals වගේ දේවල් සමහර වෙලාවට game ports හරහා තමයි අපේ කම්පියුටරේට connect කරන්න පුළුවන් වෙන්නේ. ඒකම external storage devices can be connected via eSATA, external SATA port. හරහා අපිට පුළුවන් කම්පියුටර් connect කරන්න. ඒ වගේම වැදගත් දේ audio in out. දැන් laptop එකක් නම් අනිවාර්යයෙන්ම combo port එකක් තියෙන්නේ. in and out දෙකම පුළුවන්. desktop එකක් නම් අපිට බොහෝ වෙලාවට වෙනම තියෙන්නත් පුළුවන්. වර්තමානයේ desktop වලත් integrated audio ports තියෙනවා. audio combo ports කියලා තමයි අපි කතා කරන්නේ. ඒතර ඒකේ microphone jack එක, ඒ වගේම speaker jack එක කියන දෙකම එකට connect කරගන්න පුළුවන් අපේ mobile phone එකේ වගේ. ඒතර මේව තමයි අපිට අවශ්‍ය වෙන ports තියෙන්නේ මේවා. ඒතර මෙන්න මෙතන අපි කම්පියුටරේ පෙන්නලා තියෙනවා different ports නේ. modern ports ඒ කියන්නේ අපි ටෙලිෆෝන් ලයින් එකක් හරහා ඉන්ටර්නෙට් කනෙක්ෂන්ස් යනවා නම්, එහෙම නැත්නම් වෙන වැඩකට අපි ටෙලිෆෝන් ලයින්ස් පාවිච්චි කරනවා නම් මොන හරි අවශ්‍යතාවයකට පැක්ස් වගේ එකකට වෙන්න පුළුවන් ඕන දෙයකට මෙන්න මේ පෝට් එක අපිට ඕන වෙනවා. එහෙම නැත්නම් නෙට්වර්ක් පෝට් එකක් විතරයි අපිට තියෙන්නේ. දැන් මේකේ අර මම මේක තියලා තිබ්බේ මේකේ PS2 ports එහෙම පෙන්නනවා keyboard mouse වලට. මෙතන තියෙන්නේ PS2 ports. ඊට පස්සේ මේකේ USB ports 4යි මේ පැත්තෙන් තියෙන්නේ. ඉස්සරහ දෙකක් විතර ඇතුළත 6ක් විතර තමයි තියෙන්නේ. දැන් ඉන්නේ වගේ නම් 8ක් තියෙනවා. මේ තියෙන network port එක, මේ තියෙන parallel port එක, මේ තියෙන serial port එක, මේ තියෙන VGA port එක, මේකේ HDMI සහ DP නැහැ අපිට ලබා ගන්න. මේ තියෙන්නේ අනිකුත් ports ටික. එතකොට මේ ports වලට අපි මේ connectors සම්බන්ධ කරනවා. PS2 connectors, firewire connectors, USB connectors, serial connectors, monitor connectors, parallel connectors, network connectors and audio jacks. හරි. දැන් එතකොට ඔන්න ඔය විදිහට අපිට අපේ කම්පියුටරේ තියෙනවා මීට අමතරව ස්ටෝරේජ් කියන එක අපේ කම්පියුටරේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. වර්තමානයේ නම්
you better to purchase a computer with a SSD, solid state drive. It may be the capacity may be 128, capacity may be 256, 128 is also sufficient with the traditional hard disk drive. Otherwise you have to go for 512 storage capacity. එතකොට අපේ කම්පියුටරට අනිවාර්යයෙන්ම SSD එකක් සහිතව තමයි අද මිලදී ගැනීම කළ යුතු වෙන්නේ. එහෙම නැති වුණොත් අද තියෙන software handle කරන්න ගියපුවාම අපේ කම්පියුටරය ඉතාමත්ම slow වෙනවා. ඒ නිසා when you purchase a new computer, it may be a laptop, it may be a desktop, definitely you have to install your operating system into a SSD, right? That is essential, that is must. Otherwise you cannot get the maximum performance of your computer. එතකොට SSD එකක් නොතිබ්බොත් අපේ කම්පියුටරේ උපරිම performance ගන්න අපිට හැකියාවක් ලැබෙන්නේ නැහැ. හැබැයි අපි කම්පියුටරයක්, අපේ මොබයිල් ෆෝන් එකක්, ලැප්ටොප් එකක්, ඩෙස්ක්ටොප් එකක් අරගෙන ටික දවසක් යනකොට performance drop වීමක් අපි හඳුන ගන්නවා. අපේ කම්පියුටරේ slow down වෙනවා. එතකොට අපි මොනවද කරන්න කියන එක දැනගන්න ඕනේ. ඒ නිසා මම මෙතෙන්ට දැම්මා perform system maintenance. අපේ කම්පියුටරේ system maintenance එකක් කෙරෙන්න ඕනේ. If you are running a vehicle, your own vehicle, always you have to service it, right? There are preventive services to be done periodically. අපිට එහෙම තියෙනවා preventive maintenance ටිකක් කරන්න තියෙනවා. Very similar to your vehicle, very similar to your vehicle. Even for your computer, you have to do the preventive maintenance. Even for your mobile phone, right? You have to do the preventive maintenance. දැන් මෙන්න මේකේ ටිකක් කියලා තියෙන්නේ ඒ වගේ preventive maintenance activities. මොනවද කරන්න තියෙන්නේ? Scan for viruses. අපි ඒක කරන්න ඕනේ නැහැ. schedule එකක් දාලා තියන්න පුළුවන්. එතකොට ඒ schedule එකෙන් virus scan කරයි. තව uninstall unnecessary programs properly. අපි run සමහර වෙලාවට අපිට අවශ්‍යයි කියලා අපි applications install කරගන්න. ඒවා අපිට ඇත්තටම අවශ්‍ය නැහැ පස්සේදී. ඒ කියන්නේ අපි මේ වැඩේ කරගත්තයින් පස්සේ අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට අපි ඒව uninstall කරන්න ඕනේ. uninstall කරන්න ඕනේ. ඒ වගේ data files තියෙන ඒවත් මකලා දාන්න ඕනේ. ඔබේ mobile phone එකටත් මේක කළ යුතුයි. Then removing unnecessary programs for the startup list. දැන් මගේ කම්පියුටර් එකේ ගත්තොත් මෙතනින් startup කියලා ගහපුවාම startup apps ටික ගත්ත හැකියි. මේ තියෙන්නේ startup apps ටික. මම සමහර ඒවා අයින් කරලා තියෙනවා. ඕනනම් මට මේව ඇක්ටිව් කරන්න පුළුවන්. මගේ කම්පියුටරේ team එක මට startup එකේ ඕනේ නැහැ. ඒ නිසා මම ඒක අයින් කරලා තියෙනවා. OneDrive එක මට ඕනේ නැහැ. මම අයින් කරලා තියෙනවා. හරිද? net traffic බලන එක ඕනනම් මට අයින් කරන්න පුළුවන්. එතකොට මේකේ startup එකේදී start වෙන්නේ නැති නිසා මට මේ real network traffic එක නැත්නම් real data usage එක බලා ගන්න බෑ. real download එක ඕනේ නම් off කරලා තියන්න පුළුවන්, නැත්නම් on කරලා තියන්න පුළුවන්. real player මට ඕනේ නැහැ. මම ඒ නිසා මේක off කරලා තියෙනවා. virus guard එක අනිවාර්යෙන් on කරලා තියන්න ඕනේ. zoom meetings මම සාමාන්‍යයෙන් ඒවා ගොඩක් පාවිච්චි කරන නිසා මෙතන මම zoom meetings දාගෙන ඉන්නවා. එතකොට මේ තියෙන්නේ startup apps. If you are having any unnecessary startup app here, and if those are active, then you better to inactive them to maximize the efficiency of your computer. එතකොට machine එක start වෙනකොට නැත්තම් මේවා ටික ඔක්කොම run කරලා තමයි start වෙන්නේ. එතකොට වෙලාව ගොඩක් ගත වෙනවා. අපි මේවා අයින් කරලා තිබ්බොත් මේවා run කරන්නේ නැතුව තමයි machine එක start වෙන්නේ. එතකොට කලින්ට වඩා ටිකක් වේගින් machine එක start වෙනවා. ඒකත් අපි දැනගෙන ඉන්න ඕනේ. Then you can delete the temporary files. කොහොමද කරන්නේ? අපි මෙතෙන්ට යනවා, open කරනවා, මෙයාව ගන්නවා, properties, then disk cleanup. අපිට ඕන නම් මේ ඔක්කොම අයින් කරන්න පුළුවන්. මේකේ තියෙනවා අනවශ්‍ය files. As well as you can go to the cleanup system files. You can call the
dialog box. Then මේකේ අපිට තියෙනවා මේ විවිධ ඒවා Microsoft Depend antivirus එකේ අනවශ්‍ය files. ඒතර මේ වගේ අනවශ්‍ය files තියෙනවා. පොඩි ප්‍රමාණවල ඒවා තියෙන්නේ. නේ? 1.8.7ක් තියෙනවා recycle bin එකේ. අපිට පුළුවන් මේවා එපා නම් select කරලා okay කරන්න. delete files. Then it will remove the unnecessary files and save your space and improve your computer performance. ඒතර මෙන්න මේ දේවල් ටික මේ වගේ වැඩ කරපුවාම වෙනවා. ඊට පස්සේ තාම මොනවද කරන්න පුළුවන්? Arrange files efficiently. කොහොමද ඒක කරන්නේ? You can arrange your files efficiently. Right? මේක නමත් වෙනස් කරන්න. Windows 10. Right? එතන මේකේ අපි efficiency එක වැඩි කරගන්නේ කොහොමද? අපිට පුළුවන් අපේ සාමාන්‍යයෙන් ෆයිල් එකක් අපි සේව් කරද්දී ඒ ෆයිල් සේව් වෙන්නේ කොටස් විදියට. Sometimes there may be fragmented files. Let's say I am typing a CV. මම දැන් අද CV එකක් හදනවා. දැන් මම Word document එක ගත්තා. New document එකක් ගත්තා. මේකේ මම type කරනවා. curriculum vitae කියලා මේ විදිහට type කරගෙන යනවා. right? මේකට දානවා personal information, මේකට දානවා education qualification, මේකට දානවා experience. මම මේ විදිහට layout එකක් දැන් හදාගත්තා. දැන් මට ඕනේ මේ ටික පුරවන්න. දැන් මම මේ ෆයිල් එක save කරොත් මම මේක save කරනවා. අපි කියමු desktop එකේ. මේක දානවා මම my CV කියලා. දාලා මම save කරනවා. දැන් මොකද වෙන්නේ? ෆයිල් එක save වුණා. දැන් මම තව මොනවා හරි වැඩ ටිකක් කරනවා. කරලා ඉවර වෙලා මේ ෆයිල් එක ආපහු හෙට උදේ ඕපන් කරලා මේක edit කරනවා. hard disk එකේ මේ ෆයිල් එක save වෙන්නේ තැන් වල. දැන් තව පොඩ්ඩකින් අපි download කරන දෙයක් ඒ වගේ දෙයක් තව මේකේ hard disk එකේ ළඟ තැනක save වෙලා ඊට පස්සේ දුර තැනක තමයි මේක ඉතුරු කොටස save වෙන්නේ. එතන මොකද වෙන්නේ? Your file may be a fragmented file. Then you can defrag them. මෙතනින් අපිට ඕනම් පුළුවන් මේවා defrag කරන්න. properties වලට ගියා, tools වලට ගියා, මේ තියෙන එක. optimize and defragment the drive. මේක තේරුවා. මට ඕනේ මේ drive එක නම් මේක තේරුවා optimize කරන්න කියලා කිව්වා. මේ automatically දැන් Windows 10 වල වගේ නම් වෙනවා. දැන් මේක optimize වෙනවා. නේ? schedule drive එක optimize කරන එක හරි okay 0 days since last retrim කියලා ඇවිල්ලා තියෙනවා. එතකොට ඒ කියන්නේ මේ වැඩේ දැන් සිද්ධ වෙලා ඉවරයි. ඒතර අපේ files fragment වෙලා තිබ්බනම් ඒවා දැන් අපිට පුළුවන් එකට එකතු කරන්න. අර තැන් වල තිබිච්ච ඒවා එකට එකතු කරලා අනිත් අනවශ්‍ය ඒවා ටික තව තැනකට එකතු කරලා ඒ විදියට fragment වෙලා තිබිච්ච කොටස් වශයෙන් තිබිච්ච ෆයිල් එක අපි තනි ෆයිල් එකක් බවට හදාගත්තා. එතකොට මේ වගේ දේවල් අපිට කරන්න පුළුවන් performance වැඩි කරගන්න. Then consider placing large files on external storage devices or cloud. Remove duplicate files. Large files තියෙන වෙන drive එකකට මාරු කරන එක හොඳයි. එහෙම නැත්නම් දැන් මම කරලා තියෙන්නේ මේක SSD එකක් තියෙනවා. this is the SSD. මේ තියෙන SSD එකේ details. එතන මේකේ maximum speed වගේ දේවල් මෙතනින් හොයන්නත් පුළුවන්. capacity එක මෙතන පෙන්නනවා. එතකොට ඊට අමතරව hard disk එක තියෙනවා. එතකොට system එක තියෙන්නේ මේ SSD එකේ. එතකොට අපිට පුළුවන් අනෙකුත් files වෙනත් hard disk එකක internal ලෝ නැත්නම් external විදිහට තියාගන්න. අපිට පුළුවන් මේ තියෙන්නේ HDD එක, මේ තියෙන්නේ SSD එක. SSD එක මගේ තියෙන පුංචිම එක. නමුත් මගේ වැඩ ටික කරගන්න මේක ප්‍රමාණවත්. එතකොට
මේ විදියට අපිට අපේ performance අපේ computer performance වැඩි කර ගැනීම කරන්න පුළුවන්. ඊට පස්සේ අපි එනවා storage වලට. අපි storage වලින් පස්සේ පුංචි විනාඩි 5ක break එකක් ගන්න බලමු. Storage ගැන මම ගොඩක් කතා කරන්න යන්නේ නැහැ. I am not going to discuss much about the storage. Floppy disk is outdated. Now DVD, not the DVD, CD is outdated. DVD is still running and Blu-ray is the next version, and pen drives, traditional hard disk drives and external hard disk drives, and SSD is becoming more powerful storage device, right? අර වගේව පාවිච්චි කරන්න පුළුවන්. ඒ අතරේ අපිට SSD එකෙන් තමයි performance උපකරණේ වැඩි කරගන්න පුළුවන් වෙන්නේ. ඒතර මෙතන තියෙන හැම જાතියකම storage devices. එතකොට before going to the detailed analysis or the detailed discussion, I would like to summarize the storage. Storage වල තියෙන මේ characteristics දිහා බලලා අපිට පුළුවන් මේවා summarize කරන්න. The first summary is we can divide the storage into internal, external and remote storage. මොනවද මේ කියන්නේ? What are the internal, what are the external, what are the remote? නේ? දැන් ප්‍රශ්නේ තියෙන්නේ මොනවද internal, මොනවද external? I am sure you are a little bit familiar with some of them. එතකොට මේ සමහර ඒවාත් එක්ක අපි familiar, සමහර ඒවාත් එක්ක familiar නොවෙන්න පුළුවන්. නමුත් කෙසේ හෝ අපිට storage ගැන දැන ගැනීම අත්‍යවශ්‍යයි. Right? Can be internal, external or remote. මෙතෙන්දී what are the internal storage devices? Internal storage devices mean the hard disk drive or the SSD. අපේ device එකේ අපේ computer ඇතුලේ තියෙන දේවල් තමයි අපි කතා කරන්නේ internal. ඒතර ඒකේ තියෙන්න පුළුවන් වර්ග දෙකයි. SSD එකක් තියෙන්න පුළුවන්, HDD එකක් තියෙන්න පුළුවන්. එච්චරයි. Sometimes it may be one. නේ? ඒ කියන්නේ SSD එක 512 එකක් නැත්නම් 1TB එකක් නම් අපෝ අපිට hard disk එකක් ගහන්න ඕනේ නැහැ. ඒක නිසා ඒක විතරක් වෙන්නත් පුළුවන්. හරි. Then external, maybe USB pen drive, maybe external hard disk, maybe DVD, CD, Blu-ray disc, SD cards. That kind of devices can be considered, can be taken as external storage devices. ඒතර බාහිරින් අපි සම්බන්ධ කරනවට අපි කියනවා external storage devices. මොනවද තියෙන්නේ? අපි මේ කතා කරපු දේවල්. External hard disk වෙන්න පුළුවන්, pen drives වෙන්න පුළුවන්, SD card වෙන්න පුළුවන්, Blu-ray disc වෙන්න පුළුවන්, CD DVD වෙන්න පුළුවන්. මේ ඔක්කොම හිම ගන්න. Then we have the next category, it is remote. No any direct contact, direct connection to this computer, but we can remotely access the storage area and we can store our files as necessary. Right? එතකොට අපිට පුළුවන් අපේ files ටික remote storage එකේ store කරන්න. එතෙන්දී අපිට there are two type of remote storage devices. One may be network attached storage and the other one may be cloud storage. Right? අද වෙද්දී remote storage අපි කොටස් දෙකකින් අඳුන ගන්නවා. එකක් තමයි අපි computer network එකක් ඔස්සේ ගිහිල්ලා store කරන server space එකක්. එහෙම නැත්නම් NAS එකක්, network attached storage කියලා අපි කියනවා. එහෙම නැත්නම් server area network කියලා තියෙනවා, SAN කියලා. ඒ වගේ එකක් වෙන්න පුළුවන්. අන්න ඒ දේවල් අපිට තියෙන්න පුළුවන් remote storage විදිහට. එහෙම නැත්නම් cloud storage එකක් තියෙන්න පුළුවන්. Cloud storage mean online storage. It may be Google Drive, it may be OneDrive, it may be Dropbox or whatever. Right? Apple iCloud, maybe anything. Right? ඒතර ඒ වගේ එකක් වෙන්න පුළුවන්. So storage devices, storage systems can be divided into main three groups: internal, external and remote. And remote storage can be divided into server or network attached storage and cloud storage. If you have only external storage, අපිට බෙදන්න පුළුවන් magnetic, optical and electrical කියලා.
electronic කියලා. ඒතර SD card වගේ electronic, magnetic hard disk වගේ external පාවිච්චි කරන, optical disk වෙනවා CD, DVDs and Blu-ray. නමුත් එච්චර complicated කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. Then many of the external, almost all external devices are non-volatile. So virtually the storage capacity when it comes to the secondary storage or the non-volatile storage of a computer, virtually it is unlimited. Then non-volatile අපිට එකක් ගහනවා, ඒක පන්නලා තියෙනවා, තව එකක් ගහනවා, ඒක පන්නලා තියෙනවා, ඒක ස්ටෝර් කරනවා, ඒකේ තියෙනව ගන්නවා, ඒ විදිහට බලුවොත් ඕනි තරම් අපිට දාන්න පුළුවන්. ඒ වගේම storage devices are having two type of access, random access and sequential access. දැන් අපි අර ඉස්සර කැසට් ටේප් එකක සින්දුවක් අහනකොට පළවෙනි සින්දුව අහලා දෙවෙනි සින්දුවට යනවා. ඒ වගේ sequential access තියෙන computing storage devices නුත් තියෙනවා, especially tape drive ම තමයි එකක් තියෙන්නේ. අනිත් ඔක්කොම direct access. අපිට ඕනේ ෆයිල් එක ඒ වෙලාවෙම පික් කරන්න පුළුවන්. If you are looking for a certain song in a CD, if you want to play the track number 5, directly you can play the track number 5. හැබැයි කැසට් අහන කාලේ we had no option. අපි අනිවාර්යයෙන්ම පළවෙනි එක යන්න ඕන. pass forward දාපුවම ටිකක් ඉස්සරහට යන්න පුළුවන්. හැබැයි උන්ට හරියටම හොයාගන්න බෑ. එක්ක පළවෙනි කලින් සින්දුවේ ටිකක් අහලා දෙවෙනි සින්දුව අහන්න වෙනවා. එහෙම නැත්නම් දෙවෙනි සින්දුවේ චුට්ටක් ගිහිල්ලා අපිට සින්දුව අහන්න පුළුවන්කම තිබුණා. එතකොට direct access තියෙනවා, sequential access තියෙනවා. Direct access is the best. And sequential access, it is difficult to locate a particular file at once, but anyway it is also good. And even with computers, actually we are using the magnetic devices to take the backups of the computer data. ඒකටත් අපි පාවිච්චි කරනවා tape drives. Right? මෙන්න මෙතන අපි internal storage දාලා තියෙනවා. මෙතන අපි external storage පෙන්නලා තියෙනවා. මොනවද secondary storage වලට එන්නේ කියලා අපි කියලා තියෙනවා. ඊළඟට මෙන්න මේක එකක් දීලා තියෙනවා. මිනිස්සේ question mark එකක් අනිත් පැත්තට කරකවලා අල්ලගෙන ඉන්න එකකුත් එක්ක. Right? Here my concern is, දැන් මෙතන ගත්තොත් මේකේ තියෙනවා විවිධ වූ cards. නේ 32mm to 32mm SD card, then 21.5mm mini SD card, and 11mm micro SD card can be seen here. නේ මේක ඉන්න ඔය වර්ග තුනම. ඊට අමතරව දකුණු පැත්තෙන් තියලා තියෙනවා කාඩ් වර්ග කාඩ් දෙකක්. ඒ දෙකම එකයිද දෙකක්ද? First one is ScanDisk Ultra 64GB ScanDisk. The second one is also ScanDisk Ultra. අර මොනසෙට යටින් ඉන්න එක නේ 64GB ScanDisk. මේ දෙකම එකයිද? No. Once you purchase SD card, always you have to concern about the class. This one. This is class 4. This is class 10. Right? With this class, it will determine the data transferring speed. Here 15 MB per second. When they make it 15 MB per second. But here 80 MB per second. දැන් අපි මොබයිල් ෆෝන් එකට කාඩ් එකක් ගන්න ඕන වෙලා SD කාඩ් එකක් ගන්න ඕන කඩේට ගිහිල්ලා මයික්‍රෝ SD එකක් ගන්නවා. අරගත්තාම කියනවා එකක් තියෙනවා රුපියල් 2000යි අනිත් එක තියෙනවා 2500යි. 2000ට තියෙන්නේ class 4 එකක්, 2500ට තියෙන්නේ class 10 එකක්. මොකද්ද ගන්නෙ? You better to spend 500 rupees more for this class 10. මේ class 10 එකට 500 rupees pay කරාට පාඩුවක් නැහැ. මොකද එතකොට heat generation එකක් එනවා නම් ඒක අඩු වෙයි, save කරන්න යන වෙලාව අඩු වෙයි. ඒක නිසාම energy consumption එක අඩු වෙයි. ඒ වාසි තියෙන නිසා class 10 එකකට යන එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. class 4 එකකට යන එක රුපියල් 500ක් වගේ ගානකට ලාභයක් තියාගෙන ඒක පාඩුයි. Ultimately there is a big loss. ඒක නිසා අපිට හොඳම දේ තමයි class 10 එකකට ගිහිල්ලා ටිකක් වැඩි data transferring speed එකක් අපිට ගන්න පුළුවන්කම තියෙනවා. Right. This is about the cloud storage, and
you have to analyze the advantages and disadvantages of cloud storage. නේ මම පළවෙනි දවසේ මගේ cloud storage එක මම පෙන්නවා. එතකොට OneDrive, Google Drive, Dropbox, iCloud මේ ඔක්කොම අපිට synchronize කරන්න පුළුවන් locally නේ. මේ මම කරනවා වගේ මේ වගේ synchronize කරන්න පුළුවන්. තාමත් එතෙන් දේවල් synchronize වෙනවා. නේ සමහර files වගේ upload වෙනවා. එතකොට මේ විදියට අපිට අපේ local drive එකක් cloud එකක් එක්ක synchronize කරලා හැම වෙලාවෙම මෙතන මේ තියෙන අපේ local drive එකනේ මේ තියෙන synchronize වුණා කියන symbol එක මේ තියෙන synchronize වුණේ නැහැ කියන එක. එතකොට මේ විදියට මේ ටික monitor කරගෙන මේ විදියට මේ 2021 කියන year එක synchronize වෙලා නැහැ. එතකොට මෙතනින් බැලුවා නම් මොකක්ද මොනවද synchronize වෙලා නැති කියලා හොයාගන්න පුළුවන්. මේ තියෙන synchronize වෙච්ච නැති ඒවා. ඒතර සමහර ඒවා අපිට තියෙනවා ෆයිල් ගොඩක්. සමහර ඒවා අපිට මේ තියෙන ෆයිල් ගොඩක් තියෙනවා. ටිකක් අමාරුයි පහලට යන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙන නිසා කෙසේ හෝ අපිට synchronize නැති වෙච්ච folders ආපහු සරයක් synchronize කරන්න පුළුවන්. restart එකේදී වගේ automatically සිද්ධ වෙනවා. ඒක නිසා ඒක කරන්න පුළුවන්. එතකොට මේ විදිහට local drive එකක් remote Google cloud එකට map කරලා අපිට පුළුවන් අපේ files ටික ලස්සනට manage කරගන්න මේ විදිහට. Right. That is about the remote storage. And then මේකත් storage device එකක් smart card. විවිධ systems වලට ඔයාලට සමහර වෙලාවට වැදගත් වෙයි smart card එකක් පාවිච්චි කරලා සමහරවිට employee details එන්න පුළුවන්. එහෙම නැත්නම් vehicles වල මොන හරි details එන්න පුළුවන්. එහෙම නැත්නම් product details එන්න පුළුවන්. මේ වගේ වට මේ වගේ smart chip එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් data access කරන්න. tape drives මම අර කලින් කිව්වා වගේ backups ගන්න පාවිච්චි කරනවා. මේ වගේ tape drives තියෙනවා තාමත්. Then we can move to the input and output devices. දැන් මේකේ තියෙනවා keyboard, mouse මේ ඔක්කොම තියෙනවා. හැබැයි අපි මේ ඔක්කොම කතා කරන්නේ නැහැ. වෙන දේවල් ටිකක් ගැන තමයි වැඩිපුර කතා කරන්නේ. ඒක නිසා අපි ඊළඟට keyboard mouse ගැන කතා කරමු. ඊට කලින් අපි විනාඩි 10ක පුංචි බ්‍රේක් එකක් අරගෙන යමු. පැය 3ක් එක දිගට වාඩි වෙලා ඉන්න බැරි නිසා. හරි. Now time is 4:50. අපි හම්බ වෙමු 5ට not 5 5ට 5 o'clock. විනාඩි 20ක් ගන්න අමාරුයි සර්. ඇයි එච්චර ඕන වෙලා තියෙන්නේ? මොකක් හරි විශේෂ වැඩක් තියෙනම් කමක් නැහැ. නැත්තම් අපි විනාඩි 20ක් තමයි සර් ගන්න. තේරුණා පුතේ? ඇහුන්නේ. කමක් නැහැ. විනාඩි 20ක් තමයි සර් සාමාන්‍යයෙන් ගන්න. හා ඊ අර පැය 4:00මාරක් තියෙන දවස් වලට නේද? කමක් නැහැ. විනාඩි 15කින් එමු දෙන්න තරහ නැතුව. තේ එකක් බීලා විනාඩි 15න් හරි සර්. හරි. අපි එහෙම හරි.
මම හිතන්නේ අපි නැවත සම්බන්ධ වෙමින් ඉන්නේ. අනිත් තව කීප දෙනෙක් එයි කියලා මම හිතනවා. ඒ එනකන් අපිට චුට්ටක් පුළුවන් අපි කලින් බලපු වීඩියෝ එකක්ම තව චුට්ටක් වෙනත් විස්තරයක් සහිතව බලාගෙන යන්න. මම හිතන්නේ මේක ඉන්පුට් ඩිවයිස් එකක් විදිහට අපි කතා කරා. කලින් අපි ට්‍රෙන්ඩ්ස් ගැන කතා කරද්දී අපි කතා කරා මේ උපකරණය ගැන. මම හිතන්නේ ඔයාලට පෙන්නවා අපි ගාව තියෙන RFID tags කිහිපයක. දැන් මේකෙදි විවිධ අංශවලට මේක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. මේ වගේ solutions වලට ගියපුවාම this kind of solutions can be applied in many areas, right? If it is a supermarket, this is the way. මේ විදිහට අපිට පුළුවන් supermarket එකේ අපිට smart cart එකක් ගන්න පුළුවන් නම් ස්මාර්ට් කාඩ් එකක් ගන්න පුළුවන් නම් අපිට පුළුවන් මේ විදිහට මේ දේවල් ටික ඔක්කොම කරගන්න. අපිට ඔපරේටර්ස්ලා නැතුව සමහර වෙලාවට එහෙම නැත්නම් මිනිමම් සේවකයන් පිරිසකකින් අපිට පුළුවන් වෙයි වැඩේ කරගෙන යන්න. නේ? ඒ වගේම ඒක පැත්තක්. ඒ වගේම අපි මේ හරියට ගිහිල්ලා බැලුවොත් මේ තියෙන සුපර් මාකට් එක ගැනම ඊට පස්සේ ප්‍රොඩක්ෂන් වලට ගිහින් බලපුවාම ප්‍රොඩක්ෂන් කියන එකට આવොත් මේ වගේ heavy production වලදී අපිට පුළුවන් ඒත් මේ solution එක පාවිච්චි කරන්න. ඒකම අපි ගියොතින් vehicle tracking systems ඒත් same technology එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. vehicle tracking with the speed නේ. ඊට පස්සේ inventory management වලට ගියොත් නැත්නම් මේ access control වලට ගියොත් allow කරන vehicles වලට විතරයි අපි යන්න දෙන්නේ. එහෙම visitors vehicle එකක් ආවොත් අපි ඒකට sticker එකක් issue කරලා ඒ හරහා තමයි අපි ඇතුළට ගන්න. දැනට ලංකාවේ පවා මේ වගේව පාවිච්චි වෙනවා. ඒ වගේම මේ තියෙන්නේ access control ආපහු පුජ්‍යලයන්ට access කරන්න ඉඩ දෙනවා. නේ? ඒගොල්ලන් ගාව තියෙන කාඩ් එක රීඩ් කරලා ඒගොල්ලන්ට access කරන්න ඉඩ දෙනවා. visitors ලාපුවාම visitor දෙන කාඩ් එකේ RFID තියෙනවා. එතකොට visitor පුළුවන් ඒ හරහා තමයි යන්න ඕන තැන තීරණය කරගන්න. වැරදි නම් indicate කරනවා. ඒ වගේම attendance taking purposes වලට අපි කාඩ් එක දීලා තියෙනවා හැම කෙනෙකුටම RFID එකක් තියෙන. අපිට පුළුවන් ටීචර්ට නැත්නම් ඉන්ස්ට්‍රක්ටර්ට පුළුවන් attendance ගන්න මේ සිස්ටම් එක පාවිච්චි කරන්න. ඊළඟට headache එකක් අපිට තියෙන inventory management. Inventory management will be simple if you have a technology like this. අපිට ඔක්කොම ටික within few seconds we can take the inventories. It may be a supermarket, it may be a warehouse, anywhere. We can very easily we can take the inventories. දර මේ වගේ වාසි ලබන්න අපිට පුළුවන්. ඒ RFID වලින්. This is next one. This is another technology. Now you can watch the video. When you think about how we interact with the rest of the world, think about opening a door, picking up your coffee, doing anything else. We've evolved to use our hands to interact with like literally everything around us. And so I think that intuition to sort of like move and expect a result to happen in the virtual world is just the natural evolution of that. Like what is the interface? What's the mouse kind of as you move away from the desktop in the future? Stephen Lake is the co-founder of Thalmic Labs, a small tech company outside of Toronto, preparing for a future where our interaction with technology will move beyond all this pointing and clicking. Their solution is the Myo armband, which gets its name from the Greek word for muscle. The Myo armband is a new type of human-computer interface, so it lets you control computers, mobile phones, practically any electronic device through hand gestures and motion.
Gesture control is not a new concept, but most existing systems require a camera or proprietary sensor, making them only useful in very specific circumstances. Mayo uses a novel technology that works by detecting what's happening under your skin. So these are the sensors. Exactly, yeah. So those are, each one of these pods is one sensor there. And so that picks up the muscles in that part of your arm. And so the different muscles correspond to different parts of the armband, essentially. Mayo measures the unique electrical signals your muscles generate every time you move. We had to invent a new type of sensor, picking up this muscle activity. It's tiny signal. In a medical setting, what they use to measure what's called electromyography is like $15,000 big machines that sit on a shelf, and they can measure like one muscle at once, and they literally shave the hair off your skin and apply gel. And so we needed to put 8 of those sensors in an armband that costs $150 that anyone can slide on without shaving your hair and applying gel and all that. Each little plot here actually represents what's going on inside part of your forearm. So as you can see here, if you make a fist, and squeeze quite hard, there we go. Straightforward commands, like this video. Away from dust or even wearable computers. And so The history of interacting with technology has always required us to use it all the time and use in new and different ways. In the future, Right. MYO, Mayo. What is the technology? Earlier, we discussed about the gesture detection. මිනිස්සු අර අපි කතා කරේ රහුමාන් musician එක instrumentless music. එතෙන්දී පාවිච්චි කරේ මේ වගේ technology එකක්. අපි එතෙන්දී කතා කරා gesture detection. But many of the gesture detection systems required a camera to identify the human gesture. But in this case, it will identify the behavior of the human muscles, rather than capturing the movement of the human body. එතකොට මේකෙදි වෙන්නේ වගේ දෙයක්. මේකෙදි අපි කතා කරන්නේ muscles වල movement එක තමයි Mayo device එකෙන් identify කරලා ඒක තමයි communicate කරන්නේ system එකට. ඒතර මෙහෙමවත් තියෙනවා. මේ input තව ගත්තොත් මෙහෙමවත් තියෙනවා. Kansas buried with. The classic Yellow Pages ad said, "Let your fingers do the walking." This ring-sized device lets your finger do the reading. Family could go. While there are other character readers on the market, researchers at MIT say none are this mobile. The finger reader is an assistive text reading device for people with visual impairments. The finger reader connects to a laptop or mobile phone. The researchers spent 3 years working on the software and experimenting with different designs. We have built in a few cues for the scanner, the person who's reading, to help them stay within the line. Jerry Barrier has helped test the finger reader. He says it can help with reading anything from restaurant menus to forms at a doctor's office. Everywhere we go, for folks who are sighted, there are things that inform us about the products that we're about to interact with. I want to be able to interact with those same products regardless of how I have to do it. The finger reader is just a prototype now. But we are very interested in taking this a step further. Our evaluations and user studies actually were very encouraging. Researchers hope to produce a marketable device with an affordable price, a potentially groundbreaking solution for the more than 11 million visually impaired Americans. Matt Friedman, Associated Press. Right. This is seeing eye, especially designed for blind people. Right. So now, when it comes to the input, there are traditional input devices like trackball, mouse, keyboard, scanners, touch screen, camera, and microphone. Other than these devices, nowadays we can find a lot of sophisticated converged device to capture the inputs. Then, api kata karana devices, අපිට traditional devices වොත් තියෙනවා. නමුත් තව බොහෝ non traditional modern devices තියෙනවා
විවිධ කටයුතු සඳහා පාවිච්චි කරනවා. ඒ නිසා අපි මෙතෙන්දී මෙන්න මේ classification එක ගැන විතරක් අපි consider කරනවා. Here I'm not going to talk much about the input devices, but anyway, I think this properly illustrate each and every segment in input industry, input segment. Actually. Then here we have two type of input devices like automatic input devices and non-automatic input devices. අපිට input devices වර්ග දෙකක් හඳුනා ගන්න පුළුවන්. Human intervention is මොනවද user ගේ මැදිහත් වීම වැඩි ඒවා නැත්නම් වඩා අවශ්‍ය වෙන ඒවා සහ user ගේ මැදිහත් වීම අඩුවෙන් අවශ්‍ය වෙන input devices. Right? If the human intervention is highly required, those are called non-automatic input devices. අපේ human intervention එක ගොඩක් වැඩියෙන් ඕනේ කියලා කියනවනම් ඒව non-automatic. Right? Human intervention එක අඩුවෙන් ඕනේ කියලා කියනවනම් ඒව automatic. එතකොට user ගේ මැදිහත් වීම අඩු නම් automatic, user ගේ මැදිහත් වීම වැඩි නම් non-automatic. When it comes to the non-automatic, here you can see mouse, trackball, keyboard, joystick, light pen, etc. Those are, many of them are traditional input devices. Many of them are traditional input devices. අපි දන්නවා මේ ඔක්කොම. Touch screen වෙන්න පුළුවන්, stylus වෙන්න පුළුවන්, steering wheels and pedals වෙන්න පුළුවන්. මේකී නොකී හැම දෙයක්ම අපි කියනවා මොනවා කියලාද? Traditional, non-automatic data entering methods. But when it comes to the data capturing method, like I showed you earlier, there are so many new devices, right? MYO, maybe MYO, maybe thermal sensors, smoke sensors, humidity sensors, NFC, RFID, then card readers, maybe magnetic card, maybe smart card, then biometric readers, then maybe fingerprint, hand geometry, face, iris and voice, then audio and video inputs, and then magnetic ink readers, magnetic input readers, then scanners, different type of scanners are there. So there are a wide variety of input devices can be used to capture the inputs into your computer. එතකොට මේ දේවල් ඔක්කොම අපිට අවශ්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ එක්කම මේ input technologies නිසා අපිට පුළුවන් වෙලා තියෙනවා මේ data capturing කරන ඒවා ඒ තැන්වලදීම සිදුවෙන තැන්වලදීම කරගන්න. ඒ වගේම ඉතා ඉක්මනින් කරගන්න. ඒ වගේ වාසිත් අපිට තියෙනවා. දැන් ඉස්සර ඉන්ෂුරන්ස් ක්ලේම් එකක් ගන්න ඕනොත් ලොකු කාලයක් ගත වුණා. හැබැයි දැන් ෆොටෝස් කීපයක් ගහලා ඇප් එකට අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ අර පැත්තෙන් ක්ලියර් නැත්තම් ආපෝ කතා කරනවා. ආපෝ ෆොටෝස් අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ එස්ටිමේට් කරනවා. අපි දෙකොල්ලෝ ඇග්‍රී නම් පේමන්ට් එක bank account එකට transfer වෙනවා. එතකොට ඕක තමයි තත්ත්වය. right? then දැන් මේකේ තියෙන බොහෝ දේවල් අපි හඳුනනවා. scanners ගත්තොත් අපි දන්නවා විවිධ වර්ගයේ optical scanners තියෙනවා. flat bed scanners තමයි common වර්ගය. ඊට අමතරව sheet fed scanners තියෙනවා. fax machine එකකට වගේ උඩින් sheets දානවා. අනිත් පැත්තෙන් අපිට scan වෙලා එනවා. ඊට පස්සේ drum scanners තියෙනවා. hand held scanners තියෙනවා. පොඩි පොඩි දේවල් scan කරගන්න. ඊට පස්සේ දැන් නම් 3D scanners නුත් තියෙනවා. 3 dimensional objects අපිට පුළුවන් scan කරගන්න. ඒ වගේම barcode scanners තියෙනවා. QR code scanners තියෙනවා. අපි ඒවට කියන්නේ barcode readers, QR code readers කියලා. ඒ වගේම hard copy optical characters recognize කරගන්න පුළුවන් systems තියෙනවා. optical mark recognize කරන්න පුළුවන් systems තියෙනවා. දැන් අපි editable text එකක් විදියට document එකක් scan කරනවා නම් එතෙන්දි වෙන්නේ OCR. අපේ scanner can identify the characters. That's mean OCR, optical character recognition. ඒක තමයි එතන සිද්ධ වෙන්නේ. එතකොට ballot paper එකක එහෙම නැත්නම් price tag එකක එහෙම නැත්නම් multiple choice answer script එකක තියෙන marks recognize කරගන්නවා. එතන සිද්ධ වෙන්නේ optical mark recognition. නේ? ඉතින් මේ වගේ systems අපිට තියෙනවා වැඩ පහසු කර ගැනීම සඳහා. ඊට අමතරව magnetic ink mark readers and magnetic ink character readers.
අර චෙක් වල එහෙම magnetic inks වලින් ලියලා තියෙනවා කියලා කියනවා ඒ වගේ ඒවා. ඒ හැර මගේ experience එකක් නෑ MI magnetic ink devices ගැන. ඊට පස්සේ audio video devices with sophisticated technologies, right? Noise cancellation technologies. Then some other effects can be used with some of the audio devices, built in capabilities there to change the voice and all. ඒ වගේ දේවල් තියෙනවා. Then biometric readers, fingerprint තියෙනවා, hand geometry, face, iris recognition, those things. And then card readers, maybe magnetic card, maybe smart card, etc. With the cards වර්ග අපිට තියෙනවා. Smart cards අපි දැන් ජනප්‍රියව පාවිච්චි කරනවා. ATM වල ඊට පස්සේ credit card වල තියෙන්නේ smart card options දැන්. ඊට අමතරව ඒකෙම magnetic තියෙන ඒවාත් තියෙනවා, magnetic stripe එකක් එක්ක. RFID අපි කතා කරා චුට්ටකට කලින්. ඊට පස්සේ near field communication, අපි අර කතා කරේ කලින් bus tickets ගැන. Then to run that system we are using the near field communication. ඒකේ card එක අපිට තියන්න ඕනේ contactless card කියලා දැන් අපි කතා කරන්නේ. අපේ credit card, debit card, especially debit cards near field communication වල වැඩ කරන ඒවාත් තියෙනවා. ඒක නිසා තමයි contactless විදියට අපිට සමහර වෙලාවට payments කරන්න පුළුවන් වෙන්නේ. Then there are different type of sensors to capture different data. එතකොට MIO කියන්නේ එක ටෙක්නොලොජි එකක්, thermal sensors, smoke sensors, humidity sensors, වගේ soil wet soil water sensors, pH sensors, ඒ වගේ විවිධ විදිය sensors අපිට තියෙනවා. ඒ ඕන එකකින් අපිට systems වලට data input කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ වගේ ලොකු ස්පෙක්ට්‍රම් එකක් තමයි අපිට තියෙන්නේ input වලට. ඒ නිසාම source data automation. දැන් pH අගේ reservoir එක හොයනවා නම් අපි ඉස්සර කරේ මනිනව කතා කරලා කියනවා. නැත්නම් මනිනව පොතක ලියා ගන්නවා, දවස් අවසානයේ සිස්ටම් එන්ටර් කරනවා. නැත්නම් සතියක් පොතක ලියා ගන්නවා, ආපහු කොළඹ ඇවිල්ලා සිස්ටම් එකට දානවා. අද එහෙම සිස්ටම්ස් නැහැ. අඩුයි. අවශ්‍ය නැහැ. තියෙනවා නම් අවශ්‍ය නැහැ. අපි මොකද කරන්නේ? We can automate the readings. Readings can be taken by the system, not by the humans. We can automate the process. Right? හරි ලේසියෙන් අපිට accuracy එකක් වැඩියෙන් අපිට වැඩේ කරන්න පුළුවන්. It may be weather data, it may be pH like values from a reservoir, and maybe human temperature, etc. BP, blood pressure, and the blood sugar, etc. ඒව ඔක්කොම remotely monitor කරන්න පුළුවන්. අපිට දාන පොඩි බෑන්ඩ් එකකින් අපිට පුළුවන් අපේ ඇඟෙන් බොහෝ දේවල් ගන්න. දැන් ඔය pulse meter and oxiometer නේ අපි අර මේ දවස්වල බලන්නේ ඔක්සිජන් මේ අර එක එක ඒවා කියන්නේ නේ. දැන් ඒතර ඒ වගේ sensor එකකින් මේ සියලු දේවල් අරගන්න. ඒතර ඔය විදිහටම අපිට පුළුවන් remotely health record keeping system එකකට මේ සියලු දේවල් connect කරලා තියන්න. විශේෂයෙන්ම disabled ලව, different labels ලව, ඒ වගේම elderly peoples ලා ඒගොල්ලන් හැම කෙනාටම මේ වගේ ක්‍රම අපිට හදන්න පුළුවන්කම තියෙනවා. ඒතර මේව තමයි දැන් අපි inputs ගැන හිතනවා නම් හිතන්න තියෙන්නේ. traditional දේවල් ටික අපිට දැන් පාවිච්චි කරන්න වෙනවා. ඒ අතරෙම අලුත් systems හදද්දී අපිට එතනින් එහාට දේවල් අපිට හිතන්න වෙනවා. motion detectors වෙන්න පුළුවන්. ඒ වගේ විවිධ range එකක අපිට පුළුවන් මේ උපකරණ පාවිච්චි කරන්න. right. එතකොට මේ වගේ ප්‍රතිඵලයක් විදිහට මම කියලා තියෙනවා source data automation අපිට කරන්න පුළුවන් කියලා. ඒ හරහා අපිට පුළුවන් වෙනවා නිවැරදිව සහ ඉක්මනින් අපිට අවශ්‍ය වෙන data ලබා ගන්න සහ decisions ගැනීම කරන්න. right. Then we can move to the next segment. Right. That is output devices. Then here, when it comes to the output devices, we have two types of output devices: soft copy output devices and hard copy output devices.
අපිට soft copy output devices තියෙනවා, hard copy output devices තියෙනවා. එතකොට soft copy output devices නම් අපිට electricity power එක තියෙන්න ඕනේ මේ soft copy output device එක තියාගන්න. Like display screen, right? Display screen එකේ soft copy output එකක් තියෙන්නේ. ඒක අපිට පාවිච්චි කරන්න නම් අනිවාර්යයෙන්ම electricity ඕනේ. When we come to the hard copy output devices, then basically those are printouts. To produce the hard copy outputs, it's need the electricity. To use the hard copy outputs, it will not require any special requirement like power, electricity. එතකොට මේක තමයි අපේ classification එක. soft copy සහ hard copy. ඊට පස්සේ මෙන්න මේ වගේ දේවල් තියෙනවා. When it comes to the soft copy outputs, there are several segments, maybe monitors, projectors, speakers, etc. Or sometimes we can divide audio outputs and video outputs and multiple outputs, etc. Different classification can be done, right? Anyway, here when it comes to the monitors, there may be CRT monitors and practice screens. CRT is outdated, but even today for some special purposes we are using the CRT. In the medical health industry and some other industries, for some special requirements, we can use the CRT monitors. Then when it comes to the practice screens, there are LED screens, LCD screens and plasma TV. Plasma screens are there. නේ එතකොට monitors වලට ආපුවම ඔන්න ඔය වගේ ගොඩාක් දේවල් තියෙනවා. Then you have to analyze your requirement properly, and then you have to decide the most suitable monitor type. කාට හරි ඕනේ නම් CRT monitor එකක් පාවිච්චි කරන්න යම් විශේෂිත හේතුවකට. සාමාන්‍යයෙන් color calibrations වගේ කරන අය සාමාන්‍යයෙන් CRT පාවිච්චි කරනවා. දැන් නම් අනිත් monitors වලින් කළ හැකි, නමුත් සමහරු තමන්ගේ හිතේ තියනවා මේක තමයි හොඳම දේ කියලා. ඒක වෙන්න පුළුවන්. ඒ වගේම mono color display සමහර ඒවා තාම CRT විදියට තියෙනවා. mono color කියලා කියන්නේ එක පාටක් විතරක් තියෙන එක. ඒතර ඒවත් අපිට පුළුවන් ඕනේ නම් එහෙම පාවිච්චි කරන්න. ඊට පස්සේ when it comes to the practice screens, there are different type of practice screens. The most common types are LED and LCD. ඒකෙනුත් LCD low cost, ඒක නිසා ටිකක් වැඩිපුර තියෙනවා. LED සාපේක්ෂව තියෙනවා. ඊට අමතරව gas plasmaත් තියෙනවා, plasma screens. එතකොට LED, LCD and plasma screens can be used as the display devices. එතකොට අපිට monitors පැත්ත එතනින් ඉවර කරන්න පුළුවන්. Then when it comes to the projectors, multimedia projectors, holographic projectors, අර 3-dimensional projections කරන්න පුළුවන් projectors අපිට තියෙනවා. එතකොට අපිට holographic projections ඕනේ නම් අපිට පුළුවන් එතෙන්ට යන්න. multimedia projectors ඕනේ නම් අපිට එතෙන්ට යන්න පුළුවන්. ඊට අමතරව mist එකකට මීදුමකට projection කරන screens උත් තියෙනවා. එතකොට ඒ ඇතුලෙන් ඒ screen එක තුලින් එහාට මෙහාට යන්න පුළුවන්. සමහර functions වලට screen එක through යන්න පුළුවන් ඕනේවට අපිට පුළුවන් ඒ වගේ mist projections පාවිච්චි කරන්න. special projector එකක් අපිට පුළුවන් ඒ හරහා අර මීදුමක් වගේ වැටෙන තැනකට නැත්නම් අර එහා curtain එකක් වගේ අර mist curtain එකක් දාලා ඒකට projection එක දාන්න එතන හරහා යන්නෙන්නත් පුළුවන්කම තියෙනවා. ඒතර multimedia projectors වලට ආපුවාම LCD, DLP සහ LED කියලා වර්ග තුනක් තියෙනවා. LED is better than the other projectors. Power saving and the brightness is very high and the durability is very high. LED projectors අතරම
ඉතා හොඳයි. Casio වගේ projectors තියෙනවා hybrid projectors කියලා laser and LED ඒවා ඉතා size එකෙන් පොඩි light weight අපිට පුළුවන් ඉතා ලොකු කාලයක් පාවිච්චි කරන්න. දැන් මේව ගැන අවබෝධයක් ඇති වෙන්නේ කොහොමදයි? දැන් මම chemical processing company එකක් එක්ක පොඩි වැඩ ටිකක් කරා. ඒගොල්ලන්ට ඕන 24 hours run කරන්න projector එකක්. screen එකකින් බෑ කියලා ටිකක් ලොකු projection එකක් ඕනේ කියලා. මොකක් හරි lab එකක ඇතුලේ වෙන මේ activities ටික කැමරා වලින් capture කරලා එළියට ගන්න ඕනේ කියලා. එතකොට 24 hours ම දුවන්නේ. එතකොට ඉස්සෙල්ලාම මම පාවිච්චි කරේ LCD projectors. 3 LED LCD projectors තමයි පාවිච්චි කරේ. projectors ඉතා කෙටි කාලයකින් life එක ඉවර වෙනවා. අවුරුද්දක් විතර වගේ තමයි තියෙන්නේ සමහර වෙලාවට. අවුරුද්දක් තියෙන්නේ නැහැ සමහර වෙලාවට. එතකොට lamp hours ගන්න ගිහිල්ලා 2000 hours කියපු ගමන් lamp එක යනවා. ඊට පස්සේ projector එකේ කාලයත් එතනින් ඉවරයි. ඊට පස්සේ LED projectors ලංකාවට ඉස්සෙල්ලාම introduce කරනකොට මේ අවුරුදු මම හිතන්නේ 2014 විතර වගේ අපි LED projectors ගත්තා. ඒ දවස්වල අපි ගත්ත LCD projectors වල ගාන උනේ මට මතක විදිහට රුපියල් 60000ක් 65000ක් විතර. LED projector එකේ ඒ වගේ double 130000ක් එකක් මම හිතන්නේ මට මතක විදිහට පළවෙනියෙන්ම ගත්තේ. ඒතර ඒක අවුරුදු 4ක් හෝ 4මාරක් වැඩ කරනවා. හැබැයි අරවා හැම එකක්ම අවුරුද්දයි. හැබැයි product එකේ quality එකත් අවසාන වෙනකන් ඒ විදිහටම තිබුණා. ගතපු දවසේ වගේම තමයි අවසාන දවස් වෙනකන්. හැබැයි LCD වල එහෙම නෙමෙයි color drop එකක් තියෙනවා, quality drop එකක් තියෙනවා, projection quality එකේ එහෙම ප්‍රශ්න තියෙනවා. So you have to analyze your requirement very well and you have to select the best product. Then you can save your money and you can get the maximum performance. ඒතර ඒ ටික අපිට තීරණය කරන්න වෙනවා. ඒ ටික තමයි projectors ගැන කතා කරන්න තියෙන්නේ. Then when we come to the speakers, here you can see the built-in speakers are the very common one. අපේ laptop වල එහෙම built-in speakers තියෙන්නේ. දැන් නම් desktop වලත් ගොඩක් built-in speakers තියෙනවා. ඒකම desktop speakers තියෙනවා. For desktop computers and laptop computers, you can use the desktop speakers. You can use the 3.5mm audio jack to connect the speaker, or you can use the Bluetooth wireless speakers are available. Then subwoofers. ඒත් එහෙමයි cable වලින් connect කරන්නත් පුළුවන්, Bluetooth වලින් connect කරන්නත් පුළුවන්, subwoofers ගන්න පුළුවන් 2.1, 7.1, 5.1 ඒ විදිහට අපිට subwoofers විවිධ ප්‍රමාණ වලින් විවිධ අවශ්‍යතාවයන්ට ගැලපෙන විදිහට surround sound දුවන්න ඕන නම් ඒ විදිහට, එහෙම නැත්නම් එහෙම ඒ two way විතරක් ඕනේ නම් එහෙම high quality sound එකක් ගන්න අපිට මේ speakers පාවිච්චි කරන්න පුළුවන්. Then headphones, earphones and earbuds can be used. headphone එකක් නම් ඒකේ microphone එකක් තියෙන්න ඕනේ, headset නේ. ඒතර earphone එකක් නම් headset එකක් නම් microphone එකක් තියෙන්න ඕනේ. headphones විතරක් කිව්වොත් speakers විතරක් තියෙයි. ඒ කියන්නේ ඇහෙන කොටස විතරක් තියෙයි. Then earbuds තියෙනවා. ඒ වගේ නම් if it is a mobile phone compatible one, there should be a built-in microphone. Otherwise, no microphones there. එතකොට earbuds තියෙනවා, headphones තියෙනවා, subwoofers තියෙනවා, desktops තියෙනවා, built-in speakers තියෙනවා. මේ වගේ audio devices අපිට තියෙනවා. projectors වලත් audio compatibility තියෙනවා. එතකොට projectors වල මට කියන්න මතකුණා connectivity ගැන හිතන්න ඕනේ. Now you can purchase the wireless projectors. When it comes to the LED, the casino projector actually it is very sophisticated one. Wireless capability is very high, no delay. අනමුතර LED DLP වගේ වට අපි wireless projection දෙන්න ගියපුවාම Wi-Fi projection වගේ ලොකු delay එකක් තියෙනවා. And the other thing is actually if you want to maintain a collaborative environment, you can use the LED projectors and LCD projectors to maintain that. Then අපිට LED projectors වලට සහ LED projectors වලට laptop 3කින් විතර වගේ inputs දෙන්න පුළුවන්. laptop 4කින් විතර වගේ. එතකොට screen එකේ කොටස් වලට බෙදලා laptop 4 screen 4 එක screen එකකට ගන්නත් පුළුවන්. මේ වගේ පහසුකම්මුත් අපිට දැන් තියෙනවා. එහෙම නැත්නම් අපිට උනේ ඉස්සර නම් එක තැනකට ඔය ටික ඔක්කොම එකතු කරලා එතනින් අරගෙන අර පැත්තට ප්‍රොජෙක්ට් කරන්නනේ. නමුත් දැන් අපිට මේ වගේ දේවලුත් කරන්න පුළුවන්. ඒ නිසා Tamanට එහෙම අවශ්‍යතාවයක් තියෙන
ඒ වගේ දේවල් ඇති කියලා හිතලා තමයි දැන් වැඩ කරන්න වෙන්නේ නැතුව ඇති කියලා හිතනට වඩා තාක්ෂණයේ දියුණුව. Then we can move to the hard copy. Hard copy. දැන් hard copy කියලා කියන්නේ tangible output එකක්. tangible output එකක්. එතෙන්දී අපිට power ගියත් ඒ power නැති වුණත් මේ output එක පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් වර්ග දෙකක outputs අපිට තියෙනවා printers and plotters. plotters වලට ගියපුවාම pen plotters, ඒ වගේම electrostatic plotters තියෙනවා. ඊට අමතරව digital text printing වලට පාවිච්චි කරන අර ලොකු printing machines තියෙනවා. එතකොට විශේෂ වර්ගයේ උපකරණ විදිහට තියෙන්නේ මේ දේවල් ටික. Other than the plotters, we can come to the printers, and there are several type of printers. 3D is a different one, and we can divide the printers into impact and non-impact based on the printing technology. Printing technology එක base කරගෙන අපිට impact printers සහ non-impact printers කියලා වර්ගීකරණය කරන්න පුළුවන්. impact printer එකක් කියලා කියන්නේ අපේ printer එකේ head එක printing සඳහා paper එක touch කරලා තමයි print out එක generate කරන්නේ. physically paper එක touch කරලා ගොඩක් වෙලාවට carbon ribbon එකක් through paper එක touch කරලා තමයි print out එක generate කරන්නේ. That technology is called impact printing technology. Non-impact mean the printer head should not touch normally does not touch the printing material to produce the printout. සාමාන්‍යයෙන් printing material එක paper එක නැත්නම් card එක cardboard එක ඒක touch කරන්නේ නැතුව තමයි printer print out එක produce කරන්නේ. ඒතර ඒක non impact. දැන් මේ දෙක අපි අඳුන ගන්න ඕනේ. We have to identify these two technologies because those are two different technologies and the application of the technologies are also different. So we have to understand this concept clearly to select the best product or the best technology. එතකොට කාට හරි ඕනේ නම් carbon copies වගේව print කරන්න. Definitely you have to go for impact printers. එතකොට carbon copies print කරනවා නම් අපි අනිවාර්යයෙන්ම ගන්න ඕනේ මොකද්ද? impact printer එකක්. AI carbon copies generate කරන්න බෑ අපිට non impact printer එකක. ඒකේ carbon copy එකක් generate වෙන්නේ paper එක මත head එක touch වෙලානේ. එතකොට එහෙමනම් අනිවාර්යෙන් ඒ සඳහා impact printer එකක් අපිට ඕනේ. dot matrix නැත්නම් line printer එකකට යන්න වෙනවා. දැන් බැංකුව වල එහෙම තාමත් print කරනවා. නමුත් බැංකුව දැන් අපිට මාරු වෙන්න පුළුවන් non impact printers වලට දැන් වෙනස් technologies අපිට තියෙනවා. single document එක copies දෙකක watermark එක secure විදිහට print වෙන ක්‍රම දැන් introduce කරලා දීලා තියෙනවා printer manufacturers ලා. ඒ වගේ printing solution එකකට ගියපුවාම අපිට පුළුවන් impact printer එකට වඩා වේගෙන් noise එක නැතුව less noise අපිට පුළුවන් print out එක produce කරන්න. එතකොට ඒ නිසා impact printers අපිට ඕන වෙනවා අර කියපු carbon copy legal matters වලට සමහර වෙලාවට non impact printers අපිට තියෙනවා අනෙකුත් වැඩ සඳහා. When it comes to the non impact printers, the most common printer type is laser printer. Other than the laser, we have inkjet printers and thermal printers, and like I told you earlier, flex printer is also there. මෙතන තියෙනවා non impact යටතේ flex printers නොත් දාලා. ඒකේ size එක ලොකු ඒවා produce කරන නිසා සහ material එක වෙනස් නිසා ඕනේ නම් අපිට special printers කියන category එකකට දාන්නත් පුළුවන්කම තියෙනවා. එතෙන්දී අපි ආපුවම laser printers වලට laser printers color laser සහ mono color laser තියෙනවා. mono color කියලා කියන්නේ තනි පාටයි black. ඒ වගේම dot matrix printers වලත් color dot matrix printers තියෙනවා. The print quality is very less, but anyway the color printing is available. Then when it comes to the inkjet, now we have business grade inkjet printers with water resist printing. දැන් අපි ඇත්තටම මේ inkjet printers වලදී ඉස්සර නම් තිබිච්ච ලොකුම බය තමයි
වතුර වැටුණු ගමන් බොඳ වෙන එක. නමුත් now we have water resist inkjet printers. අපිට වතුර වැටුණට බොඳ වෙන්නේ නැති inkjet printers අපිට තියෙනවා. ඒක නිසා ink tank printers උත් තියෙනවා. එතකොට ඒ නිසා අපිට printing cost එක අඩු කරගන්න පුළුවන් inkjet printers වලින් laser වලට වඩා. හැබැයි quality එක laser වලට වඩා චුට්ටක් අඩු වෙන්න පුළුවන්. නමුත් ඉතා හොඳ quality එකකින් ගන්න පුළුවන් ඒවත් තියෙනවා. Then what are the thermal printers? What are the thermal printers? If you want to use thermal printers, definitely you have to use a special paper type. Paper type එක වෙනස් paper වර්ගයක් පාවිච්චි කරලා තමයි thermal printers වල print කරන්නේ. ඒකෙදි වෙන්නේ ඇත්තටම paper එක උඩ තියෙනවා අපිට lacquer layer එකක් වගේ එකක්, chemical layer එකක්. thermal printer එක කරන්නේ ඒ layer එක අයින් කරනවා. අයින් කරලා යට තියෙන color එක යට තියෙන paper එකේ color එක අපිට පෙන්නනවා. අපිට පෙන්නනවා. සමහර වෙලාවට උඩ තියෙන color එක සුදු පාටෙන් තියෙනවා. ඊළඟට යට නිල් පාටෙන් තියෙනවා. උඩ තියෙන layer එක lacquer layer එක වගේ එක thermal රස්නෙන් පුච්චලා නැත්නම් රස්නෙන් අයින් කරලා යට තියෙන layer එක මතු කරලා දෙනවා. එතකොට අපිට print එක පේනවා. හැබැයි ටික දවසක් යද්දී මේ print outs මැකිලා යනවා. ඇයි අර අපි අතින් මේ paper එකට වෙන දේත් එක්ක අර උඩ තියෙන layer එකකින් යට burn වෙච්ච එක අයින් වෙනවා. වැහිලා යනවා. එතකොට මැකිලා යනවා. ඒතර මෙහෙම දේවල් සිද්ධ වෙනවා. then මේක තමයි printers ගැන තියෙන rough idea එක. As well as we have a special kind of printers called 3D printers. We can print 3D models using 3D printers. මම හිතන්නේ Epson තියෙනවා. ලංකාවට companies කිහිපයක් printers වර්ග කිහිපයක් ගෙන්නනවා. එතකොට ඒ වගේ අපිට පුළුවන් 3D models අපි හිතමු අපි පොඩි design එකක් කරනවා. අපි පොඩි experiment එකක් කරනවා. ඒකට මෙන්න මේ වගේ උපකරණයක් හැදුනොත් හොඳයි කියලා අපි හිතනවා. අපිට පුළුවන් 3D printer එකකින් plastic print එකක් අරගෙන අපිට ඒක check කරලා බලන්න. අපි කියන දේ සිද්ධ වෙයිද කියලා. සමහර ඒ වගේ strength එක සෑහෙන හොඳ මට්ටමක තියෙනවා. ඒක නිසා prototype එකක් හදාගන්න අපිට හොඳ අවස්ථාවක් ගන්න පුළුවන් 3D printers වලින් prototype කරන්න. එතකොට මේ වගේ printers තියෙනවා. දැන් මම ආවොත් printers compare කරන්න. ඒ කියන්නේ අපිට impact printers, printer versus non-impact, then the laser printer versus inkjet, laser versus thermal. ඔය විදිහට අපි compare කරන්න ආවොත් අපිට මේ comparison එක කරන්න මොන වගේ factors ද පාවිච්චි කරන්න පුළුවන්, මොන වගේ criterias ද පාවිච්චි කරන්න පුළුවන් කියන එක අපි දැනගෙන ඉන්න ඕනේ. එතකොට මොන වගේ criteria ද අපිට පාවිච්චි කරන්න පුළුවන්? දැන් printer එකක් ගැන හිතනවා නම් මෙන්න මේ මූලික අවබෝධය අපිට තියෙන්න ඕනේ. printing technology එක ගැන printing technology requirement එක clearly හඳුනා ගන්න ඕනේ. You have to clearly identify the printing technology requirement. You have to go for impact or non-impact. That is essential. Definitely you have to clearly identify that requirement. ඒකත් අවශ්‍යයි. Thereafter ඊට පස්සේ තව මොනවද බලන්න? Then you have to decide the printing speed. Right? You have to decide the printing speed. Impact printers වලට ගියපුවාම dot matrix වල එක වෙලාවකට type කරන්නේ character එකේ කොටසක්. හැබැයි line printers වල line එකක් එක වෙලාවෙ print කරනවා. එතකොට speed එක වැඩි impact printer එකක් ඕනේ නම් line printer එකකට යන එක හොඳයි dot matrix එකකට වඩා. ඊළඟට cost එක compare කරොත් dot matrix initial cost is very high, maybe 100,000 rupees if it is an industry level printer. අර bill printer එකක් නෙමෙයි මම කියන්නේ සාමාන්‍ය industry level printer එකක් නම්
සාමාන්‍යයෙන් ලක්ෂයක් ලක්ෂයක් විතර යනවා. ලක්ෂයක් විතර මිල වෙනවා. 100,000 rupees. 1,30,000ක් 1,40,000ක් විතරක් වෙනවා. ලක්ෂ 5-6 වෙනකන් යන්නත් පුළුවන්. අර tractor feeder trace එහෙම පාවිච්චි කරන්න ඕන නම් definitely you have to go for dot matrix printers. අනිත් වගේ tractor papers tractor දිගට තියෙන dots තියෙන papers print කරන්න බෑ. ඒක නිසා dot matrix එකට යන්න ඕනේ. And even though acquiring cost is or the initial cost or the price is very high, the printing cost is comparatively low. A4 එකක් print කරන්න සාමාන්‍යයෙන් රුපියලක් හෝ ඊට වඩා අඩු වියදමක් තමයි යන්නේ, but print quality is very low, print speed is low, it will generate a noise. Those are the disadvantages. But anyway, if you are really required impact printing technology, impact printing, you have to go for dot matrix printers. එතකොට dot matrix ඒ විදිහට තෝරගන්න වෙනවා. ඊට පස්සේ non impact වලට ගියපුවාම laser printers, initial cost maybe, if it is a personal grade computer, personal grade printer, it may be 5,000, 10,000 rupees. And if it is industry, for the business grade printer, you can purchase it around 20,000 rupees. 20,000 rupees විතර වගේ business grade එකේ printer එකක් ගන්න පුළුවන්කම අපිට තියෙනවා. Right? Then එතෙන්දිත් අපි initial cost එක බැලුවා. ඊට පස්සේ අපිට connectivity එක බලන්න වෙයි. Wire connection and wireless connection is possible. Wire connection and wireless connection. It may be laser, it may be inkjet, but dot matrix වල නම් තාම මම ලොකුවට සම්බන්ධ වෙලා නැහැ wireless printers එක. සාමාන්‍යයෙන් wire printers විතරයි හම්බෙලා තියෙන්නේ. Inkjet and laser wireless printers සාමාන්‍යයෙන් තියෙනවා. එතකොට print quality එක very high laser නම් inkjet වලත් දැන් laser quality printers තියෙනවා. thermal ගැන අපි අවබෝධයක් තියෙනවා. එතකොට ඒ ටික ගන්න. ඒ ටික අපිට හිතන්න පුළුවන්. And again, when we go to the laser and inkjet, always we have to analyze the printing volume. අපේ මාසෙකට කොච්චර විතර වගේ ප්‍රමාණයක් print කරනවද කියලා අපිට හිතන්න වෙයි. නේ? අපිට හිතන්න වෙයි. හිතලා තමයි අපි තීරණය කරන්න වෙන්නේ අපි යන්නේ මොන level එකේ printer එකකට කියලා. Monthly duty cycle is very important. මාසෙකට කොළ 500යිද ගහන්නේ, කොළ 2000යිද, කොළ 10000යිද කියන එක අපිට තීරණය කරන්න වෙයි. ඒකට ගැළපෙන printer එකක් ගත්තොත් අපිට පුළුවන් වෙයි අවුරුදු 4-5ක් පාවිච්චි කරන්න. Consumables දාලා. එහෙම නැත්නම් අපිට ඒක කරන්න හම්බෙන්නේ නැහැ. අපිට හරිය ඉක්මනට printer life time එක ඉවර වෙලා යයි. warranty period එක ඉවරනකම් කොහොම හරි ඇදගෙන යන්න පුළුවන් වෙයි. ඊට පස්සේ printer එක පාවිච්චි කරන්න බැරුව යයි. ඒ නිසා මෙන්න මේ දේවල් පිළිබඳ සැලකිලිමත් වීම අත්‍යවශ්‍යයි. ඊළඟට අපි එනවා multifunction devices වලට. Now the laser, inkjet and other kind of printers and the scanners and photocopiers, everything are converged into one, and it is called multifunction printer. Laser printers, inkjet printers කේකිය හොයන්න නැතුව ඒවා replace වෙලා scanners, photocopier කියන capabilities, printing capability එකයි ඔක්කොමත් එක්ක ඇවිල්ලා තියෙනවා මොනවද? multifunction printers. Multifunction printers. එතකොට if you can purchase a multifunction printer, you can get some advantages. මොනවද තියෙන advantages? One device, one service provider. එතකොට one hotline to contact for any kind of failures, printing, copying and scanning. නේ ඔක හොඳ පැත්ත තමයි මම කතා කරේ. නම් නරක පැත්තත් එහෙමම තියෙනවා. එකක් ගියොත් ඔක්කොම ගිහින්. නේ ඒකත් එහෙම තියෙනවා. that is another disadvantage. ඒකම power consumption is very less and space saving method. නේ when we converged equipment into one,
it will save the space. Store කරන්න යන space එක සාපේක්ෂව අඩුයි. ඒතර මේකෙත් එහෙමයි. Multifunction printer එකකට යනවා නම් there are also entry level business entry level printers, multifunction devices, and there are high end devices. They are also you better to analyze your requirement and then basically the printing speed, copying speed, and the document feed requirements, and the scan and printing resolutions. අපි quality එක බලන්නේ printing වල resolution එකකින් dots කීයක් තියෙනවද inch එකක කියලා dot per inch වලින් 600 by 600 into 2400 by 2400 වෙනකම් සාමාන්‍යයෙන් අපිට තියෙනවා. ඊට අමතරව දැන් අපිට physically නෙමෙයි not mechanically actually අර pixel camera එකේ වැඩි කරනවා වගේ lens එකෙන් නැතුව software එකකින් අපිට මේ වගේ තියෙනවා 4800 into 4800. එතකොට ඒ වෙනකන් යන්න පුළුවන්. USB connectivity එක තියෙන multifunction printers හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් Wi-Fi connectivity එකට යන්න පුළුවන් printers හොයාගන්න පුළුවන්. multifunction printers හොයාගන්න පුළුවන්. ඒ වගේ දැන් entry level multifunction printers තියෙනවා inkjet technology එකේ පාවිච්චි කරන්න පුළුවන් ඒවා සහ laser jet තමයි දැනට commonly තියෙන multifunction printers පාවිච්චි වෙන්නේ. එතකොට මේ තුලින් ඇතැම් වාසි ලබා ගන්න පුළුවන් අපිට network එක හරහා connect කරලා ආයතනයේ හැම printing job එකක්ම එක තැනකට centralize කරලා අපිට ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේව තමයි තියෙන පහසුකම්. ඊට අමතරව zooming facility, then the protection with fingerprint and sometime with password, ඒ වගේ facilities උත් මේකේ තියෙනවා. remote assistant facilities උත් සමහර printers වල multifunction copiers වල එනවා. මෙහි අපි මොන හරි failure එකක් ආවොත් service partner ට පුළුවන් remotely log වෙලා network එක through initial corrections කරන්න. මොන හරි ප්‍රශ්නයක් තියෙනවද කියලා බලන්න. ඒ වගේ පහසුකම් උත් මේ වගේ තියෙනවා. එතකොට මේව තමයි input සහ output දැනට තියෙන දේවල් සහ commonly පාවිච්චි කරන trends විදියට අපිට හඳුනා ගන්න තියෙන්නේ. ඊට අමතරව මෙතන holographic projectors අපි කතා කරලා තියෙනවා. අපි පළවෙනි දවසේ කතා කරා. මේ තව එකක්. Kioptic 360 is a new volumetric display. You can say that it's a new way of seeing free-floating video. The Kioptic is built like a pyramid-shaped chamber, and inside you have 3D objects free-floating in air. The best part of Kioptic is that you can see this free-floating video images from 360-degree angle. And it can either be film content or computer-animated content.
ඒ වගේම display devices වලට ආපුවාම අපිට විවිධ විදිහට display devices ගන්න පුළුවන්. ඒකම display devices එක Wi-Fi connectivity එහෙම නැත්නම් අපිට Chromecast වගේ options අද වෙද්දි ලබා ගන්න පුළුවන්. ඒකම many of the display devices are having the touch capability now. It may be smart TV, it may be a smart photo frame නේ අපිට touch කරලා එහාට මෙහාට යවන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ POS එකට නැත්නම් point of sales එකට ගන්න all in one එකක් වෙන්න පුළුවන්. ඒ වගේ touch capability එක තියෙනවා. එතකොට multiple devices එක connect කරන්න පුළුවන් with Bluetooth and other short distance communication technologies using the Bluetooth and that kind of short distance communication technologies. එතන මෙන්න මේ දේවල් අපිට තියෙනවා. ඊට අමතරව special output devices, printers, label printers, ඒ වගේම wide format printers like flex printers, ඒ වගේම integrated printers තියෙනවා cameras එක එකතු වෙච්ච, ඒ වගේම billing machine එක එකතු වෙච්ච integrated printers තියෙනවා. දැන් අපි ගත්තොත් අපි කතා කරපු බස් එකේ ටිකට් කරන machine එකේ input device එකක්, ඒ වගේම මේක output device එකක් නේ. ඒකෙන් ටිකට් එක print කරන්නත් පුළුවන්. ඒකට NFC වලින් කාඩ් එක read කරන්නත් පුළුවන්. ඒතර ඒ වගේ පහසුකම් අද වෙද්දී එකට එකතු වෙලා ඇවිල්ලා තියෙනවා. ඒතර ඇත්තටම input and output technologies ගැන මේ ටික විතරයි කතා කරන්න තියෙන්නේ. මම ඔයාලට නොදුන්නට presentation එක හදාගත්ත software trends ගැන කතා කරන්න. නමුත් මම හිතනවා දැන් ඒක පටන් ගන්න හොඳ වෙලාවද කියලා. මම හිතුවේ මේ ටික 5:30 විතර වෙද්දි ඉවර කරගන්න පුළුවන් වෙයි කියලා. එතකොට එහෙම වුණා නම් අපිට 6:30 වෙනකම් විතර ඒ ටික කතා කරන්න පුළුවන් කියලා මම හිතුවා. නමුත් මම හිතන්නේ විනාඩි 20කට විතර වගේ මේක කතා කරන එකේ ලොකු තේරුමක් නැති වෙයි. ඒක එහෙටත් නෑ මෙහෙටත් නෑ. But anyway, next day I will start the software part. එතකොට ඒකෙදිත් අපිට කතා කරන්න තියෙනවා බොහොම පැය කිහිපයකින්, පැය එකමාරකින් විතර ඉවර කරගන්න පුළුවන් වෙයි. පැය එකමාරක් ඕන වෙන එකකුත් නැහැ. එතකොට පැයකින් විතර වගේ ඉවර කරගන්න පුළුවන් වෙයි. දැන් මෙතන අපි කතා කරනවා cloud ගැන, අපි කතා කරනවා different subscription modes ගැන. ඒ දේවල් ටික තමයි විශේෂයෙන් අවශ්‍ය වෙන්නේ. ඒ හැර අනිත් දේවල් in general. එතනින් පස්සේ අපිට පුළුවන් network security වගේ දේවල් වලට එන්න. ඊට පස්සේ අපිට පුළුවන් advanced components ගැන කතා කරන්න office applications වල සහ web development පැත්තට අපිට යොමු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ අතරේ මොනවා හරි අපිට special suggestions තියෙනවා නම් මොනවා හරි අපිට මෙන්න මේ වගේ පැති ගැන පොඩ්ඩක් මොනවා හරි short discussion එකක් ඕනේ නැත්නම් විනාඩි 5ක් කතා කරමු කියලා මම IT පැත්තේ බොහෝ තැන්වල යම් වැඩ කරමින් හිටියට මම නොදන්න දේවලුත් ගොඩක් තියෙනවා කියලා මම දන්නවා. ඒ නිසා ඇතැම් විට මම දන්නේ නැති දෙයක් නම් අපිට කාගේ හරි එක්ස්පර්ට් කෙනෙක්ගේ ඔපිනියන් එකක් ගන්න පුළුවන් වෙයි, කතා කරගන්න පුළුවන් වෙයි. එහෙම නැත්නම් හොයලා කියන්න පුළුවන් වෙයි. කෙසේ හෝ අපිට මේ වගේ දේවලුත් එකතු කරගන්න පුළුවන්. එතකොට මේ දේවල් ටික අපි එකතු කරගමු. ඊළඟ දවසේ චුට්ටක් වැඩිපුර වැඩ කරමු. අපි හවස 1 ඉඳලා 5:00 වෙනකන් අපිට තියෙන්නේ පැය 4:00ක් නේ. එතකොට අපි මේ වෙලාව උපරිමයෙන් පාවිච්චි කරමු. අපිට ඒක හදාගන්න වෙලාව හැර අදට එහෙමනම් අපි මෙතනින් නතර කරමු. මොකද විනාඩි 30කට මට පැයක පාඩමක් පටන්ගෙන ඉවර කරලා භාගයක් හිරමිට කරන එකට වඩා මට හිතෙනවා ඒක ඊළඟ දවසේ පටන් ගමු කියලා. මොකද පැය 4ක්වත් අඩුම ගානේ වැඩ කරන්න ඕනේ කියන තැන තමයි මම ඉන්නේ. ඒ ටික අපි මේ විදිහට කරමු. තව මොනවා හරි අපේ පැත්තෙන් වෙන්න පුළුවන් දෙයක් තියෙනම් ඔයාලගේ businesses වල දියුණුවට එහෙම නැත්නම් upliftment වලට අපිට පුළුවන් ඒවට පුළුවන් ප්‍රමාණයකින් උදව් කරන්න. ලොකු විදියට නෙමෙයි. ඒක මගේ පර්සනල් තත්ත්වය නම් මම ඇත්තටම කැම්පස් එකේ කෙනෙක් නම් සමහර වෙලාවට විසිට් කරලවත් කවදාවත් සල්ලි අරගෙන නැහැ. ඒක නිසා සල්ලි ගැන නෙමෙයි අපි හිතන්නේ, මේ රටේ ඉදිරිය ගැන හිතන්නේ. ඒක නිසා එහෙම ඕන දෙයකට ෆයිනෑන්ෂල් කමිට්මන්ට්ස් මගේ නැහැ. මට පඩියක් හම්බ වෙනවා. ඒක නිසා මට ඒකෙන් ජීවත් වෙන්න පුළුවන්. අවශ්‍ය දෙයක් තිබ්බොත් කරන්න පුළුවන් මට්ටමක අපි අවශ්‍ය උදව්වක් කරමු, අවශ්‍ය වැඩ ටිකක් කරමු. ඕනේ තැනකදී ඔයාලා හිර වෙනවා නම් ඒක අහන්න. කම්පියුටර් එක හරි මොනවා හරි උපකරණයක් ගන්න ගිහිල්ලා හරි එහෙම නැත්නම් සොලියුෂන් එකක් ගැන හිතා ගන්න ගිහිල්ලා හරි අමාරු නම් ඒක තේරෙන්නේ නැත්නම් අහන්න. අපිට පුළුවන් මට්ටමකින් උදව් කරන්න පුළුවන්. ලොකු කන්සල්ටන්සිස් නෙමෙයි, චූටි දේවල් විදියට අපිට ඉන්ඩස්ට්‍රි එක්ස්පීරියන්ස් යම් ප්‍රමාණයකට තියෙනවා. නමුත් sophisticated systems එක වැඩ කරනවට වඩා පොඩි systems එක තමයි වැඩිපුර වැඩ කරන්නේ. ඒක නිසා මේ වගේ ඕන දෙයක් අපිට කතා බහ කරලා
කරගන්න පුළුවන්. ඒ නිසා මේ දේවලුත් හිතේ තියාගෙන අපි අදට එහෙමනම් නතර කරමු. අපිට ඊළඟ දවසේදී කතා කරන්න පුළුවන්. ටෙලිෆෝන් නම්බර්ස් ටික මට දුන්නා කියලා මතක තියෙන්නේ. දුන්නේ නැත්නම් 077171855 මේකට ටෙලිෆෝන් කෝල් කරාට එක සැරේට ආන්සර් කරන එකක් නෑ. පුංචි මැසේජ් එකක් හරි දාන්න, WhatsApp මැසේජ් එකක් හරි දාන්න. මට පුළුවන් පස්සේ වෙලාවක හරි එතකොට කෝල් එකක් දෙන්න. නේ? එන කෝල්ස් එකක්වත් අතාරින්නේ නෑ. කොහොම හරි වෙලාවක් හොයාගෙන කතා කරනවා. නමුත් ළමයි එහෙම දැනට කැම්පස් එකේ නැති නිසා එන කෝල්ස් ප්‍රමාණය හරි වැඩි. ඒක නිසා ඊමේල් ඇඩ්‍රස් එක මේ හරහා මාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඔක්කොම සිම්පල් ලෙටර්ස් ඊමේල් ඇඩ්‍රස් එකේ සාමාන්‍යයෙන් කැපිටල් වෙන එකයි ඔය වෙන්නේ. ඒ නිසා අපි අවශ්‍ය විදිහට වැඩේ කරගෙන යමු. කොහොම හරි අදට වඩා හොඳ විදිහට හෙට ගෙනියන්න උත්සාහ කරමු. රටේ තත්ත්වය අපිට සුබවාදී නොවෙන්න පුළුවන්. නමුත් එහෙමයි කියලා අපි ඩිස්කරේජ් වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි බලමු ඉන්ඩිවිජුවලි හරි එක එක්කෙනා චුට්ටක් වෙනස් විදිහකට හිතලා චුට්ටක් මේ ගමන පොඩ්ඩක් වෙනස් කරගෙන මේ වැරදි පාරවල් වල යන මිනිස්සු ටිකත් හරි පාරට ඇදගෙන මේ සල්ලි විතරක්ම කියන දේ හිතාගෙන යන ගමන චුට්ටක් වෙනස් කරලා මේ රටක් අපිට ගෙනියන්න දේවල් ටිකක් තියනවා කියලා හිතලා ගෙනියන්න දේවල් කියලා කිව්ව අපිට ආපු qualities culture වගේ දේවල් ඒ දේවල් ටිකත් එක්ක හිතාගෙන යම්කිසි ගමනක් යන්න අපි උත්සාහ කරමු. එතකොට අපිට පුළුවන් වෙයි බිස්නස් එකක් කරන කෙනෙක් නම් එතනින් එහාට ඒකේ සස්ටේනබිලිටි එක ගැන සර්වයිවල් එක ගැන එච්චර ලොකු ප්‍රශ්නයක් නැතුව ජීවත් වෙන්න. දැන් අපිට තියෙන්නේ අද මම මෙහෙම හිතට හෙට මොකද වෙන්නේ කියන අන්සර්ටනිටි එකක්. අන්න ඒක අයින් කරගන්න පුළුවන් වෙයි අපි එහෙම කරොත්. ඒ නිසා මේ හැම දෙයකටම පුංචි උත්සාහයක් අපි දරමු ඉන්ඩිවිජුවලි. දේශපාලනය අපිට උදව් කරන එකක් නැති වෙයි, නිලධාරීන් අපිට උදව් කරන එකක් නැති වෙයි. නමුත් අපි බලමු මේක වෙනස් විදිහකට හිතන්න. අපේ ආයතනයට එන හැම කෙනෙක්ම හොඳ හිතින් යවන්න පුළුවන් එන්වයරන්මන්ට් එකක් අපිට හදන්න පුළුවන් නම් මම හිතනවා ඒක වටිනවා කියලා. අර ඒ වගේ මොනවා හරි Tamanට policies ethics අපි හදාගමු. හදාගෙන වැඩේ කරගෙන යමු. ඕනේ පුළුවන් තැනකදී ඕනේ දෙයකට උදව් කරන්න අපි ලෑස්ති. මොකද අපිට ඒක යුතුයකමක් වෙනවා අපි කරන්න ඕනේ. ඒ නිසා ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. මම මගේ පෙට්‍රල් ගහගෙන ගිහින් තියනවා රටේ බොහෝ තැන්වලට ඒ වගේ වැඩවලට. නමුත් ඒක සල්ලි බලාගෙන හෝ එහෙම නැත්නම් වෙන කිසි දෙයකට නෙමෙයි. එහෙම දෙයක් අවශ්‍ය නැහැ. හැබැයි සමහර වෙලාවට ඒකට ඊට වඩා හොඳ රිටර්න් එකක් අපිට හම්බ වෙනවා මේ හැම දෙයකින්ම. මට කරගන්න බැරි දෙයකදී තමයි උදව් වෙලා තියෙනවා. ඒක ඔහුට වේදමක් ගිහින් නැහැ. නමුත් අවසානයේදී කවුරු හරි කෙනෙක් හොයලා දීලා හරි තාක්ෂණික උපදෙසක් දීලා හරි ඒ වගේ දෙයක් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපිට ගොඩක් කළ හැකි දේවල් වැඩි අපි එකතු වෙනවා. ඒ නිසා අපි එකතු වෙමු වැඩ කරමු. හොඳින් ඉස්සරහට යමු. පරිස්සම් වෙලා මේ දවස් ටික ගත කරන්න. අපි ඊළඟ දවසේ හම්බ වෙමු එහෙමනම්. හරි. හැමෝටම සුබ රාත්‍රියක්. good night. Thank you very much, sir. හරි පුතේ අපි හම්බෙමු ලබන සතියේ. So thank you. You're welcome. Thank you, sir. You are welcome. You all are welcome.